हाय भवन अभी सूदानम याल टीवी मेथन सिट देशपालने अधिमात्राव अग्निमेनसट हनबड़ समीप कराने कालियक अभी निहन वेला हिटिया निहन वेला हिटिया वडा थोंद मेनसट हनाको बड़ गेने इन्नेट अद सिट सैमसातेकम ब्रहस्पतिंदा रै हतट अभी सूदानम याल टीवी देशपालने अधिमात्राव अग्निमेनसट हन ओबट समीप कराने फेसबुक अपे पेज एक ओस्से ओबट सजीवीव नरमन्न पुलुवन अग्निमेनसट हन याल टीवी अपे फेसबुक पेज के तीन लाइक कर लियान इवागेम तम याल टीवी अपे यूट्यूब चैनल के तीन सब्सक्राइब कर लियान तम तेरह मतरण नालिका अंक पांच दहतुन एच डी ताक्षण अभी नरमीमट हेकिन इवागेम नालिका अंक दहतुन ओसेद याल टीवी अग्नि वेडसटन वगेम अपे वेडसटन सियालम वोट नरमीमट इडकाट वेणुकोट तिबेनवा इतना देशपालने तुले थाम तपिट कथाकर अंदमे विविधाकार उनुसुम मातृका दवसिन दवस दवसिन दवस अलुत्न ये अलुत्न सियाल सामान्य जनता विधेयट अभी दकी अभी बला अभी होया अभी कथाकरा अट यम सहने लबाद तनक मे देशपालने कोहे हो तनक तेनवाद के जनता वन उब पत्ते सिटगन अभी सौदानेनवा जनता नियोजित प्रश्नकरा अपे मे याल टीवी अग्निवेडसटहने मे आसनेट गिनाल अद तभी सौदान देशपालने अतिमात्राव अग्निवेडसटहन मेथन सिट ओबट गिनेट जनता नियोजित समगिन अदपि आराधना करे लंकावे पक्ष मे वेनकोट असू गानकट वडा वेड प्रमाण तेना पक्ष लयस्तुए दहातुंगी पक्षे विधिहट तमाय मे पक्षे सदाहन मिलातेने मम वरदिना निवरदिकरान मे पक्षे इक्सत जनराज पेरमुन एहि मध्यम कारक सबिक सजित दुमिंद पीरिस महातार तमाय अदापि आराधना करे आयुवन अपने कहना इक्सत जनराज पेरमुन मे कीवने पक्षे विधि लंकावे तेने विशेषण बहुमसूति अब अपट मे वेड सरहन आराधना क्रीम संबंधे मंको अब बुद्धमी क्यों विद्र निवरदि अभी धातु पक्ष विधि हेट मेक लिया पंचवेला पक्ष विशाल प्रमाण तेबेनो यकम विनाश्विधिट विना सारकट निर्माण वेच प्रतिपत्ति तेक् गमनकरण कुशलतावादेट मूलिकेदेन मेतंगी अवंकत्ट कुशलतावादेट विवृत भावेट एतेक्कम प्रायोगिकत्वेन इडदेन पक्षयक् विधियट अपि गोडनगिला तियेनवा एनिसा अपि प्रायोगिकत्वे अपि पार्लिमेन्तुवेत् ए वगेम अमात्यांशवलत् ए वगेम नगरसभा मट्टमेनुत् अपि पेन्नला तियेला तियेनवा ඒ අනුව තමයි අපි ඉදිරියේදී ක්‍රියාත්මක වෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ අනුව තමයි වර්තමාන වෙනකොට එක්සත් ජනරාජ්‍ය පෙරමුණ නිර්මාණය වෙලා තියෙන්නේ. එහි මැදිහම කාර්යක සභිකයේ විදිහට අද අග්නි වැඩසටහනට සජිත් දුමින්ද පීරිස් මහතා සහභාගී වී සිටිනවා. සජිත් මහතා අපිට කියන්නකෝ මේ ඔබ රටට පක්ෂපාතිද? එහෙම නැත්නම් මේ පක්ෂයට පක්ෂපාති කෙනෙක්ද? අපි රටට පක්ෂපාති. मेहमे देशपालने के वशे गमी विशेष पशुकी काले मे रट संबंधी गत प्रश्न अभी रटवेणुवेन यम यम तीरण अरगण तिबेनो इवागेम देशपालने अभी पक्षाधि हटा कटयुतक नातर इवागेम रटवेणुवेन्न पौत्कलिक वशेन इवागेम अपे कपवीम अभी यदाइना तेनो विशेषण अभी खंडायमाधि हट इकतुवेन्नो निशा पक्षे कवशता वेतीनो ये पक्षे इन मिनसु रट पक्षपाती एन सा रटे अरमुनु मुदुन पत्करन्न मे वेनकट कटयुतु करला तियेनवा අපේ මේ දන්නව ලංකාවේ විවිධ කාලවලට දේශපාලනය තුළ සිද්ධ වෙන සිදුවීම් අපිට හිතා ගන්නත් බෑ. ඒ වගේම තමයි බිහි වෙන පක්ෂ ප්‍රමාණය පිළිබඳව අපිට හිතා ගන්නත් බෑ. අපි ඡන්දයක් ලබා දෙන්න ගියාම ඡන්ද පත්‍රිකාව දිග බැලුවාම නිකන් අපේ තියෙන හොරොස්කෝප් එකකටත් වඩා ඉතාමත්ම දිග පත්‍රිකාවක් තමයි අපිට ලැබෙන්නේ මේ විදිහට පක්ෂ සංඛ්‍යාවක් නිර්මාණය වුණාම. දැන් ඔබේ දේශපාලන ආරම්භය පිළිබඳව අපි හොයාගෙන යනකොට ඔබ එක්තරා විදිහක දේශපාලනයේ කඩ ඉමක් පසු කරමින් මන් සලකුණු ඉතිරි කරපෝ देशपालन चरतेकट हिमिकम के पुद्गले एनिसाम अपि कैमती ओब पिलिबांद वटिकाप नेने गाना सगी तुम इन्द पीरिस के लिए क्याने खाओद विशेन मम्म मुरटु महानगर सभावे नागरिक मंत्रीवरे क्विदियत देदास हाये तमय पात्वेन्नी इट पेर लंकाव तुलतिबिच यम यम समाज प्रश्न पिलिबंद कथाकरण परिसर प्रश्न पिलिबंद कथाकरण एवं प्राग क्रियात्मक संविधान कटयुत कलतेन दिदास हयदि प्रथमेन मम मरटु महानगर सभावट लाभाल नागरिक मंत्रीवर एक पात्रेनो मीट वसर दास असल दासिया के लिए क्या नहीं में सजित महात्म्या लोगों का आलिया थारुन एक पेन ना महिताने उन्नो मेन्ना केलती है ने इतने कोटे औरों दासे का अध्यक्ष इम थुले
මම කෙටි ප්‍රශ්නයක් මේ අහන්නේ. ඔබ ජනතාවට කරපු දෙයක් තියෙනවද ආපහු හැරිලා බලනකොට? අනිවාර්යෙන්. විශේෂයෙන් අපේ රටක් විදියට ගත්තම මේ රටේ දැවෙන ප්‍රශ්න සඳහා විශේෂයෙන් අපි ගත්තට පස්සේ මේ රටේ තිබුණ ප්‍රධාන වශයෙන් ත්‍රස්තවාදය එටිටි ත්‍රස්තවාදයේ තුරන් කිරීම සඳහා අපි ත්‍රස් විරෝධී ජාතික ව්‍යාපාරය සමගින් කටයුතු කළා. ඒ අනුව අපිට මේ රටේ බොහෝ දිනක් මේ ත්‍රස්තවාදය පරාජය කරන්න යම් මැලිකමක් දැක්වුවා. ඒ වෙනුවෙන් අපි තරුණයෝ විදිහට ඉදිරියට ආවා. ඒත් එක්කම අපිට පුළුවන්කමක් ලැබුණා එදා සිංහල දෙමළ මුස්ලිම් මේ අපේ ආදරණීය රටවැසියන් ජනතාව අපේ ආදරණීය සහෝදරත්වය වෙනුවෙන් එදා තැන තැන මිනිමරනකොට ඒත් එක්කම තැන තැන කෝච්චි හෝ වේවා බස් එකේ හෝ වේවා අම්මා තාත්තා එකට යන්න අකමැති වෙච්ච තාත්තා වෙනමයි අම්මා වෙනමයි බස් වල ගියේ ඒ වගේම දරුවෝ වෙනම යව්වේ මොකද මේ අනාගතයේදී අම්මයි තාත්තා එක තැන මිය ගියොත් එහෙම මේ දරුවන්ට සුරක්ෂිතතාවයක් නැති නිසා ඒ නිසා මම හිතන්නේ අපි අභීතව සිංහල දෙමළ මුස්ලිම් කියන මේ ආදරණීය සහෝදරත්වයේ වෙනුවෙන් අපි එදා අපේ ගමන ආරම්භ කළා ඒ අනුව අපිට පුළුවන් කමක් ලැබුණා මම පොංච බාධා කිරීමක් කරනවා ඔබට. ඔබ ඒ ගමන ආරම්භ කරපු ඉතිහාසය මතක් කරේ මේ එක්සත් ජනරජ ප්‍රමුණ පිළිබඳවද? නෑ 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 නෑ. මම අපි ත්‍රස් විදෝ ජාතික ව්‍යාපාරයෙන් ආරම්භ කළේ මම ඔබතුමිය මට මුලින්ම ආරම්භනේ ආරම්භ මතක් කරේ. ඒත් එක මේ රටේ කවුරුත් අනිත් දෙවෙනි කාරණාව තමයි මේ රටේ කවුරුත් මේ පරිසරය සම්බන්ධව අද තිරසර සංවර්ධනය පිළිබඳ කතා කරනවා. ඒ වගේම තිරසර සංවර්ධන දර්ශක පිළිබඳ කතා කරන මුළු ලෝකයේම. හැබැයි මේ රටේ ජෛව විද්‍යාවේ පරිසර විද්‍යාවේ පිළිබඳ කතා කරන ඒ වෙනුවෙන් කතා කරන හරිත පෙරමුණක් විදියට අපි කටයුතු කරලා තියෙනවා. ඒකත් අපි එක පැත්තකින් ආරම්භ කරා. ඒ නිසා අද ගෝලීය උණුසුම ඒ වගේම දේශක විපර්යාස පිළිබඳ කතා කරනකොට අපි ඒ සඳහා මුලින්ම ආරම්භයක් කරපු පක්ෂයක් විදියට කණ්ඩායමක් විදියට අපි එකතු වෙලා තියෙනවා. ඒ අනුව ඒ අපු ගමන් මගේ අපි විශේෂයෙන් අපි 2009 දී පරිසර අමාත්‍යාංශය විදියට ගත්තට පස්සේ ලෝකේ පරිසර අමාත්‍යාංශය පිළිබඳ කතා කළේ නැහැ. හැබැයි චම්පි කරනවා අමාත්‍යතුමායි පරිසර අමාත්‍යාංශය බාර ගත්තට පස්සේ මේ රටේ කසල හැමතැනම කුණු වී තිබුණේ. හැබැයි මේ කසල නිකසල කරන්න පුළුවන් වෙච්ච ව්‍යාපෘතිය පටන් ගන්න පිළිසරු නැත්නම් ප්‍රතිසාර කියන අදහසත් එක්ක පිළිසරු පොළ මේ රටේ කවුරුත් කතා කරලා තිබුණේ නැහැ. අපි ගත කරන ආර්ථික විද්‍යාවේදී හෝ ගැනුම් කරෝ විකුණුම් කරෝ මේ කසල මිලදී ගන්න ඇවිල්ලා ඒක සම්පතක් බවට පත් කරගන්න ආකාරය. හැබැයි අපි පිළිසරු පොළ ආරම්භ කළා පාසලක් පාසලක් ගානේ මේ ව්‍යාපෘතිය ක්‍රියාත්මක කරා. ඒ අනුව අපිට ඒ ගමන් මගේ මේ නිකසල රටක් හදා ගන්න පුළුවන් යම් ආරම්භයක් තියන්න පුළුවන් කමක් ලැබුණා. ඒක එක පැත්තක්. ඔව්. දැන් ඔය සියලු කාරණාත් එක එක පුද්ගලයෙකු වටානේ බැඳලා තියෙන ඔබ නොකිය සඳහන් කරන ඔබේ නායකත්වයේ පිළිබඳව එක්සත් ජනරජ පෙරමුණ පිළිබඳව තමයි අපි කතා කරහ කරන්නේ. ඒ වගේම තමයි දේශපාලන මත පිටාව දේශපාලන නායකත්වයේ මේ සියල්ල එකට එකතුව තමයි සජිත් දුමින්ද පීරිස් නියෝජනය කරන එක්සත් ජනරජ පෙරමුණේ අපි මේ කතා බහ අග්නිවැඩසටහන තුළින් අපිට සමීප කරන්න. අපි දකිනවා සාමාන්‍යයෙන් මේ සජිත් දුමින්ද පීරිස් කියලා කියන්නේ අම්මා තාත්තා තියපු නමක් නේ. හුඟක් හරි අර්ථයක් ඇතුව තමයි නම් තියන්නේ අපි හැමෝටම. එතකොට එක්සත් ජනරජ පෙරමුණ කියන මේ පක්ෂය මේ නමින් පිහිටුවා ගන්නට යම් හේතුවක් තියෙනවද? විශේෂයෙන් මෙහිමයි. අපේ ඇත්තරම ලංකාව ගත්තම 1948 දී පෙබ්‍රවාරි 4 වෙනිදා අපිට ඩොමිනියන් නිදහසක් ලැබෙන්නේ. ඊට පස්සේ 1972 මේ මාසේ 22 වෙනිදා අපි ජනරජයක් බවට පත් වෙනවා. ඒකත් එක්කම තවත් විශේෂී ඒ ජනරජයේ තියෙන සංකල්ප අපිට යම් විදියකින් යථාර්ථය බවට පත් කරගන්න පුළුවන් කමක් ලැබිලා තියෙනවා. තවදුරටත් මම හිතන්නේ මේක ජනරජය කියන එක යථාර්ථයක් බවට ගෙන යා යුතුයි. ඒත් එක්කම මේ රටේ තවත් කඩයිමක් ඇති වුණා. ඒ තමයි මම හිතන්නේ 1943 මේ රටේ එදා යම් පැලැන්තියකට විතරක් උරුම වෙලා තිබිච්ච අධ්‍යාපනය එදා යාපනයේ නෙල්ලඩි විද්‍යාලයේ ඉඳලා ඒත් එක්කම මේ මධ්‍ය මහවිද්‍යාල සංකල්පයත් ඒ වගේම අධ්‍යාපනයේ හැම දිනාටම ත්‍යාගී වශයෙන් ලැබිච්ච අවස්ථාවක් තමයි CWW කණ්ණාකරමැතුමාගේ මේ අධ්‍යාපන පනත ගිනීම. ඒ නිසා මම හිතන්නේ ඒ තුලින් නැතිවෙච්ච යම් පරපුරක් හැම විද්‍යාලයක මේ කියන්නේ අපේ ලංකාව පුරා පැවති ඉන්නවා. ඒ නිසා අද වෙනකොට ඒ විශ්වවිද්‍යාල වරම් ලැබිලා තියෙනවා. සමහර නැත්තම් සමහර කියලා අම්මා කරපු තාත්තා කරපු ගොවිකම විතරක් උන්ට ඉතුරු වෙන්න තිබ්බා. එහෙම නැත්තම් කම්කරු වෘත්ති විතරක් ඉතුරු වෙන්න තිබ්බා. ඒ නිසා ආදරණීය කම්කරුවාගේ ගොවියාගේ ඒ වගේම කොළඹ හතේ ඉන්න අපේ ආදරණීය දෙමාපියන්ගේ දරුවන්ට හැමෝටම කිසිම පැකිලීමකින් තොරව මේ අවස්ථාව උරුම වුණා. ඒ නිසා ඒ අවස්ථාව උරුම වෙච්ච પરම්පරාවක් අද ඉන්නවා. ඒ પરම්පරාවේ එකමුතු වෙන තමයි මේක හදලා තියෙන්නේ. නිසා මම හිතන්නේ එදා 1972 මේ මාසේ 22 වෙනිදා ඒ ජනරජයක් වඩ පත් වෙච්ච
ඒ උරුමය මම හිතන්නේ තව දුරටත් මේ සමාජය රට සහ ලෝකිය ස්පර්ශ කරන්න ඕන කරන දිශානතිය පෙන්වන්න තමයි මේ පක්ෂය නිර්මාණය වෙලා තියෙන්නේ. ඔව්. ඔය අපි දැන් කතා කරගෙන යනකොට අපි ලංකාව පිළිබඳව අපි කතා කරනකොට අපිට මහා ඉහළින් ප්‍රෞඩ ඉතිහාසයක් තියෙන උරුමයක් තියෙන රටක් විදිහට තමයි අපි කතා කරන්නේ. අපි ලොකු උතුන්නක් දාගෙන තියෙන්නේ උරුමයක් එක්ක. හැබැයි ඒ උරුමය කරුමයක් බවට පත් වෙලා තියෙනවා කියලා වර්තමාන වෙනකොට ජනතාව දේශපාලඥයන්ට තමයි ඍජුව ඇඟිල්ල දික් කරන්නේ. ඔබ ඇතුළු කණ්ඩායම උරුමය ගැන කතා කරවුවට අපි මේ කතා කරන්නේ හරියට තුන් වේලක් කන්න බැරි රටක. අපි මේ වැඩසටහන කරන්නේ තෙහෙව් රටක. හැබැයි අපිට මේ ප්‍රශ්න විදිහට නෙමෙයි මේ ප්‍රශ්න වලට යම් ආකාරයකට පිළිතුරු අවශ්‍ය වෙනවා. ඒ නිසාම තමයි සජිත් මහත්මයා ඔබතුමාගේ දේශපාලනය පිළිබඳව කතා කරනකොට ඔබතුමා වසර 16ක් කියලා කියනවා. වසර 16ක් කියලා කියන්නේ පුංචි කාලයක් නෙමෙයි. එතකොට මේ පක්ෂයේ පිහිටවල දැන් කොච්චර කාලයක්ද? පසුකී ජනරජ දිනේ තමයි මේක පිහිටෙව්වේ ජනගත කලේ. ඔව්. එතකොට පුංචි කාලයක් තුල මේ වගේ පක්ෂයක් පිහිටවන්නට දැන් අපි දන්නවා මේ පක්ෂයේ නායකත්වය හිටපු අමාත්‍යවරේ පාටලි චම්පික රණවක. එතකොට මෙතුමා පක්ෂ දෙකක හිටියා. පිවිතුරු හෙළවරුමේ නෑ පිවිතුරු හෙළවරුමේ නෙමෙයි සිහෙළවරුමේ සහ හෙළවරුමේ කියන පක්ෂ දෙකේ හිටේ. ඒ වගේම සම්දාන කීපයකත් හිටියා. ඒ වගේම ප්‍රබල අමාත්‍ය ධූර සංඛ්‍යාවකුත් දැරුවා. අපි දකිනවා මෙතුමා කතා කරන හැම තැනකම කියනවා මම දරපු අමාත්‍ය ධූර බොහෝම සාර්ථකව අරගෙන ගියා. ඒ වගේම තමයි ලාභ උත්පාදනය කරන තැන් බවට පත් කරා. හැබැයි ඒ ලාභ උත්පාදනය කරපු තැන් අද වෙනකොට බංකොලොත් කියලා ඒ දේවල් පෞද්ගලික ආයතන බවට පත් කරන්නට රජය මේ වෙනකොට තීරණය කරලා තියෙනවා. එහෙනම් ප්‍රශ්නාර්ථයක් තියෙනවා. දැන් ওই කියපු අමාත්‍යවරයා කියපු ආයතන ඇයි මෙහෙම බංකොලොත් වෙන්නේ කියලා. එතකොට දැන් අර උරුමයක් එක්ක ආපු මේ කණ්ඩායමට කරන්න ලොකු වැඩක් තියෙනවා. बहुम सुति बहुम हुद मतृकवाकुति मतकर वश महात्म्य यमय अभी अत् मे रटे यम विधि तमन बारगत अमात्यांश ये अमात्यांश बल पाड़ लभक आयतन यम विधि लाभकराना ये हेम आयतने पाड़ आयतन लाभकू गौरव चंपिकराथुल खंडा कुशलतावादी खंडा हिमत्त मेरटे अभी परसमात्यांश तुम भारगत दास हतेदि मेरटे कौरुत् परसरे पीलिबंध कथा अवधेयक मंगर क्यूव विधियट विशेषे अभी ऑस्ट्रिया व्यानावलतिबीच ये परसर समन्वय सभापति गौरव अपटदेन पुलवांगुना योग्य परसर अमात्यांश तुंग अपट पुलवांक मक्लगुना खबदावत कथा नकृप आकार ग्रहण गेन इट पास विदुर्बल अमात्यांश अभी भारगत विदुर्बल अमात्यांश भारगण मेरा मे विदुर्बल अमात्यांश इतिहास पुरावटम विदुर्बल मंडलय इतर अवस्था दललाभ्य क्लबुनि इवस पाड़ लभु आयतन अब अपट युतम पुलवांक मक्लबुना विशेषेन मेक लाभ लभन आयतन पात्र ये लाभ लभन आयतने बट पत्म विरा विशेषेन सुनीत बलशक्ति अधिकारी हर अद बला रात्रि विधुम दिदा सत्य पणाकटासन काले कर्नाटक कैपुना हेब दिदास विशेके पुरोकथने बट पत्लाबुने विधुर्बल शेष विधुर्बल इलुम रात्रि विधुम मेघवट हय सत्य पणा हेब एक अड़ूकरापक्रम विधि कले यम चंपिकरण कुशलता खंडायम ओके कुशलतावादी कांड में क्या मे मे उन्न की इन्नपिरीस मे एनिसा समहर किलावट युतम मे इन्नपिरीस अमृत तमंग कुशलतावादी तन दी मुनिसा एक अटे वेन्नो न तमंग पिरीस निवे कुशलतावादी ओण पाक्षक कांडाय निरधारेट मेक संधावस्था विवरुण ए अणुट उपतमी मन किया कारण वक्ति ये तमाय मेराटे मे सूर्य बल संग्रामे आरंभ कले बी ए महिपाल महत्यात्क इन सा एक उत्तेजन या मे रटट हमुना पलवनी कारण देवनी कारण तमाय मे अवस्था मे इट पासे अभी विदुका वेडसराहन गिनालावागेम जन जन जल विधु बलागार वे नोट जल विधु बला जन विधु बलागार अभी निर्माण करा ये खाता वातर अभी गृहणी अतर मे तरंगति अपट विधु बिल अल्लू इल्लू अड़कान पुलवांक मकलेम ये बगेम विद्यानुकूल के पी ई वोल्ट आणु मे आयत नटिक गिनीला अपट पुलवांक मकलेबुना मे चंपिक मतमा कुशलवादी कुशलतावादी खंडायट मेक जग्रह गेनी प्रश्न मे उर्रुमेय अभी उर्रुमया कुदीट तिब्ब इतना मंगलंग अमात्यांश दिखना ताक्षणिक परचन अमात्यांश उब धन्यवाद अपीट सुलुह मध्य परिमाण स्वयं प्रख्या व्यापारिको तमंगे कुशलतावे तुली मगपेन्नी विधात वेडसठान शक्तिमत् गिनियाम तुली अद ओहुन शक्तिमत् व्यापारिको बाट पत्ला मे रटट यां आर्थिक सक्रिय मक्लबादन इन पश्य महानगर बल महानगर बसनाहित संबंध अमात्यांश बार दिन गोटाबे महत्या महत्या काले
බිලියන් 39 කෝටි 3900ක් පාඩුවට තිබුණේ. ඒ කෝටි 3900 පාඩුව පියවලා කෝටි 2400ක් ලාභ කළා. ඒ වගේම වෝටර්සේ ආයතනය බ්‍රේක් ඉවන් එක තිබ්බේ. ඒ නිසා ඒක පෞද්ගලික කරණය කරන්න තිබ්බේ. හැබැයි ඒක අපිට ජම් ආකාරයෙන් ගොඩ ගන්න පුළුවන් කමක් ලැබුණා ශක්තිමත් සංකල්පත් එක්ක. ඒ වගේම 3-5 සංකල්පය ඒ වගේම එවැනි සංකල්පත් එක්ක ඊට පස්සේ අනිපතෙන් ගතට පස්සේ ඉඩම් ගොඩ කිරීම මේ වෙසදිත් මහත්මයා ඔබ ඔය සඳහන් කරන සියලු කාරණාත් එක්ක ඉතිහාසයේ කරුණු ටිකක් නොවේ සඳහන් කරන්නේ. හැබැයි ඔය මොන කාරණාක් සඳහන් කරවුවත් දැන් මේ වැඩසටහන බලාගෙන ඉන්න ඔබට හිතෙනවා ඇති එහෙනම් ඉතින් මේ රටේ ප්‍රශ්න නැහැනේ ප්‍රශ්නේ නැහැ කක්වත් විසඳලා මම දැන් ඔබතුමීගේ ඊළඟ ප්‍රශ්නේ තමයි ගේන්න ගියේ. ඊට පස්සේ අපි දැන් අපි උරුමයක් ගෙනලා දුන්නා. හැබැයි මේ උරුමය පවත්වාගෙන යන්න අර සිය ඊළඟට එන මිනිස්සයාට හැකියාව ලැබුණේ නැහැ. අපි KPI සදලා මේ ඔක්කොම දුන්නාට පස්සේ දැන් මේ ප්‍රශ්නේ ඇති වෙලා තියෙන ඒ නිසා තමයි මේ රටේ මිනිස්සු අපි මේ වැඩසටහන ඉදිරියට ගෙනිච්චාට පස්සේ මොකක්ද උනේ? මේ රටේ අර අතිශෝක්ති වර්ණනා බොරු වර්ණනා කයිවාරු. ඒ නිසා මේ රටේ ඉන්නවා කණ්ඩායම් කීපයක්. ඒ නිසා දේශපාලන වශයෙන් තොයියෝ ඉන්නවා, බයියෝ ඉන්නවා, කයියෝ ඉන්නවා. ඒ වගේම අර වැඩඩංගේ අඩුපාඩුවක් තිබිච්ච නිසා තමයි අර උරුමය ඉස්සරහට ගෙනියන්න බැරි කර්මයක් බවට පත් වුනේ. ඒ නිසා මේ රට වැඩඩන්ට කුසලතාවාදී පිරිස් වලට විරුද්ධ විය යුතුයි. ඒ විරුද්ධභාවය ඇති කරන්න පුළුවන් වැඩෝ ටිකක් තමයි අපේ එක්සත් ජනරජ පෙරමුණේ ඉන්නේ. ඒක තමයි මම ඔබට පිට කිව්වේ. තොය බයෝ කයෝ කියන එක මම හිතානේ මේ ඔබේ නායකත්වයේ වචන ටිකක් නේ. අපේ නායකත්වයේ වචන නෙවෙයි. ඒක මම හිතන්නේ සමාජ මේ මෑත කාලිනෝ පාවිච්චි කරා. පාවිච්චි කරා. ඒ කියන්නේ මම හිතන්නේ ඕක මුලින්ම මම හිතන්නේ රසික ජයකුඩි මහත්තයාට කවුරුත් තමයි මතු කරලා තිබුණේ. ඔව් වචන හැදෙනවා. හැබැයි රටට සංකල්පවල හිගයක් තමයි තියෙන්නේ. අපිට ඒ යන එන අතරමැදදී ඇහෙන වචන අපේ මතකයේ තිබුණාට සංකල්ප මතකෙ හිටින සංකල්ප අපිට එකතු කරපු නායකයෝ බොහොම අතලොස්සක් විතරයි මේ රටේ ඉන්නේ. කොහොම නමුත් ඒ අතලොස්ස අතරේ අපි අදටත් හොයනවා අපේ රටට හොඳ නායකත්වයක් පිළිබඳව. ඒ අතරේ තමයි අපි අග්නි වැඩසටහන මේ විදිහට ඔබට සජීවීකරණය කරන්නේ යාල් ටීවී Facebook page එක, ඒ වගේම යාල් ටීවී YouTube නාලිකාව, මේ කියන මාධ්‍යයන් ඔස්සේ, වගේම නාලිකා අංක 513 HD තාක්ෂණයෙන් අපිව නරඹන්නට පුළුවන් සජීවීව, ඒ වගේම නාලිකා අංක 13 ඔස්සේත් ඔබට පුළුවන් සජීවීව දේශපාලනයේ අධිමාත්‍රාව අග්නි වැඩසටහන නරඹන්න. ඒ වගේම තමයි ඔබේ අදහස් ඇති, යෝජනා ඇති, ඒ වගේම තමයි ප්‍රශ්න කිරීම ඇති, ජනතා නියෝජිතයකින් ඔබට ප්‍රශ්න අහන්න. හැම දෙයකටම ඔබට විවෘතයි අග්නි වැඩසටහන. අපි සූදානම් වෙනවා පළමු විරාමය ලබා ගන්න අග්නි වැඩසටහනෙ. විරාමයෙන් අනතුරුව අපි අලිත් සූදානම් වෙනවා යාල් ටීවී ඔබ වෙත ගෙන එන අග්නි වැඩසටහන සමගින්. අද අපි ආරාධනා කරේ එක්සත් ජනරජ පෙරමුණේ මධ්‍යම කාරක සභික සජිත් දුමින්ද පීරිස් මහත්මයාට. අපි දකිනවා හුඟක් කට්ටිය පොත් එකතු කරලා තියෙනවානේ. ඒ එකතු කරලා තියෙන පොත්වලින් සමහර අවස්ථාවලදී මේ පොත් පෙරලලාවක් නැති පොත් ගොඩාක් අලුත් පොත් ඒ පොත් රාක්ක තුල තියෙනවා. සමහර කට්ටිය හිටපු ගමන් ඒ පොත් රාක්ක ටික ගිනි තියෙනවා. අවශ්‍ය නැහැ කියලා හරි මොකක් හරි හේතු මත සමහර ඒවා හේතු හොයා ගන්නත් බෑ අපිට. දැන් ඔබතුමා පොත් කියවනවද නැත්නම් පොත් වීසි කරනවද පොත් පෙරලනවද? මෙහෙම කතාවක් තියෙනවා. නොකියවා පොත් රැස් කරන්න මොඩේකු බවට කාවුන් සිතයි කියලා. මොකද කාවුන්ට ඒකේ තෝතැන්නක් එනවනේ. නිසා කියවන්න පුළුවන් පොත් කියවලා තියෙනවා. ඒ නිසා පොත්වලට අනුව පොත්වල තියෙන හොඳ දේවල් ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු වෙලා තියෙනවා. අර සිරිත් සාපිරිත් කරන්න ඕන හොඳ දේ කරනවා. පිරිත් නොකළ යුතු දේ බැහැර කරනවා. ඒ නිසා පොත් පෙරලන නැත්නම් නෑ. හැබැයි අපේ රටේ ඉන්න දේශපාලඥයෝ පොත් කියවන විදිහට මේ පොත්වල තියෙන දේවල් ප්‍රායෝගිකව මේ පළව මත පැල කරා කියලා අපිට පේන්නේ නැහැ. මොකද වසර 75ක දේශපාලනය තුළ අපිට තියෙන්නේම අභාග්‍ය සම්පන්න මතක විතරයි. මේ කතා කරන මොහොතේදී පවා අපි ඉන්නේ ඉතාමත්ම ප්‍රශ්න ගොඩක. ඔබේ නායකත්වයේ පහුගිය දවස්වල පාර්ලිමේන්තුව තුලත් ඒ වගේ ප්‍රශ්න කීපයක්ම දිගහැරියා. ඉතින් එතකොට ඔබ ඇතුළු කණ්ඩායම මේ අරාදින්න මොකටද? හුඟක් වෙලාවට අපි දැක්කා මේ විවිධ පක්ෂ නිර්මාණය වෙනවා විවිධ ගැටලු එනකොට ඒ ගැටලු තුළින් විවිධාකාරයේ විදිහේ වාසි ලබා ගන්න තමයි මේ වගේ පක්ෂ නිර්මාණය වෙන්නේ කියලා ජනතාව කසුකුසු ගන්න අවස්ථාවක් අපි දැකලා තියෙනවා. ඒ කසුකුසුවත් මේ පක්ෂයේ වෙනුනේ වර්තමානයේ වෙනකොට තියෙනවා. එක්සත් ජනරජ පෙරමුණ පිළිබඳව සමාජ මාධ්‍ය තුළ විවිධ අදහස් තිබුණා. එල කියලා කිව්වා. පක්ෂයේ මේ කොහොමද අදහස කියලා අහපුවම සමහර කට්ටිය එල කියලා කිව්වා. එතකොට පරණ පාර්ලිමේන්තුවේ අලුත් වගේ පරණ වැඩක් මේක.
මේකේ අර රැපින් එක විතරයි වෙනස් වෙලා තියෙන්නේ. ඇතුලේ තියෙන්නේ එකම දේ කියලා තමයි හුඟක් කට්ටිය කියන්නේ. ඒ වගේම තමයි එක්සත් ජනපද පෙරමුණ. ආ එක්සත් ජනපද. ඔව් ජනරජ. මේ USA එකක්ද කියලාත් සමහර කට්ටිය අහලා තිබුණා. ඒ වගේම තමයි මේ තෙලෙන් බැද්දත් කොබෙයියා, කිරෙන් බැද්දත් කොබෙයියා, කිරෙන් බැද්දත් තෙලෙන් බැද්දත් කොබෙයියාම තමයි කියලා කියනවා. ඒ වගේම තමයි පරණ කැලල් වහගන්න මහපු අලුත් ඇඳුමක් කියලා කියනවා. එතකොට මේ එක් පුද්ගලයෙක් පපනක් එක් අදහසක් දක්වලා තිබෙන හොඳ නායකත්වයක් තියනවායි කියලා. ඒ වගේ මතිමතාන්තර අදහස් එක්ක තමයි මේ පක්ෂයේ ඉදිරි ගමන ඉදිරියට යන්නට අවශ්‍ය වන්නේ. එතකොට අපි දකිනවා මේ බෑතුළු කණ්ඩායම හදමු එක්සත් හදමු රටට ඔබින දිශානතිය කියලා තමයි මේ එක්සත් ජනරජ පෙරමුණේ ප්‍රතිපත්ති ප්‍රකාශය නම් කරලා තියෙන මේ පොත නිර්මාණය කරලා තියෙන්නේ. මේ වගේ ප්‍රතිපත්ති සඳහන් කරපු පොත් මම හිතන්නේ හඩවල් වල ඇති, ඒ වගේ පොත් රාක වල ඇති, ගෙවල් වල ඇති, අහුමුළු අස්සේට අස් කරලා බැලුවොත් එහෙනම් අපිට මේ වගේ පොත් ඕන තරම් හොයාගන්න පුළුවන් ප්‍රතිපත්ති. ඒ ප්‍රතිපත්ති මේ මහ පොළොව මත සාර්ථක කරා නම් අදට අපි මේ වගේ කතාවක් එන්න අවශ්‍ය නැහැ. මට මේ පහුගිය කාලේ අපි අර මේ දේශපාලනයටත් වඩා උද්ගත වුණු කාරණාවක් තිබුණා නිසා ජිත් මහත්මයා ඒ තමයි ආගම සම්බන්ධයෙන් පුදුමාකාර විදිහට දේශපාලඥයෝ ඒ වගේම තමයි විවිධ කට්ටිය ආගම වෙනුවෙන් ලොකු හඬක් නැගුවා. ඒක කිසිම වැරදක් නැහැ. නමුත් ඔබ ඇතුළු කණ්ඩායම මේ හෙළ උරුමය වටා එක්රොක් වන කණ්ඩායම අපි සිහල උරුමය ජාතික හෙළ උරුමය එන්නෙම බෞද්ධ රටක් වෙනුවෙන් ධර්මදීපයක් වෙනුවෙන් යම්කිසි වැඩ කරන්න කියලා තමයි ඒ කාලේ පටන් ගත්තේ. ඒ කාලේ හඬක් නැගුවේ ඔබේ නායකත්වයේ. ඇයි ඒ නායකත්වයේ පහුගිය කාලේ ඒ වගේ ප්‍රශ්නයක් වෙලා තියෙද්දි නිහඬ වෙලා හිටියේ? මොන වගේ ප්‍රශ්නයක්ද? පහුගිය කාලේ අපි යම් ප්‍රශ්න ප්‍රශ්නයක් පිළිබඳව ලංකාවේ ඇති වුණු ආගමික ප්‍රශ්නයක් පිළිබඳව අපි කතා කරා. එතකොට ඔය කියන දේශපාලන පක්ෂයේ සමාජිකයෝ මොකද නිහඬ වෙලා හිටියේ? මෙහෙමයි. ඇත්තටම අපි හෙලෝ හෙලෝ රුමිය පක්ෂය පිළිබඳ කතා කරා. ඒකේ තියෙන සංකල්ප මෙහෙමයි. බෞද්ධ සංකල්ප විදිහට ගත්තම අපිට මෙත්තා කරුණා මුදිතා උපේක්ඛා කියලා සතර බ්‍රහ්ම විහරණ තියෙනවානේ. ඔව්. දාන ප්‍රියවචන අර්ථචර්යා සමානාත්මතා කියලා සතර සංග්‍රහස්සු තියෙනවා. හැබැයි මේක සිංහලද දෙමළද මුස්ලිම්ද කියලා නෙමෙයි හැමෝටම ඒක අත්පත් විය යුතුයි. ඒ නිසා අපි ඒ වෙනුවෙන් හැම වෙලාවෙම පෙනී සිටලා තියෙනවා. අපිට මතකයි එකපාරක් අපි මනිරාස කුළුඹට ගියා. එත් එක්කම අපි ඒ අයිති ජනතාවගේ අයිතිය වෙනුවෙන් ඒ වගේම අපි මාවිල් ඒ වෙලාවේ මාවිල්ලාරුවට ගිය වෙලාවේදී වතුර නැති වෙලාවේදී ඒ රටේ ඒ වතුර පාවිච්චි කරේ සිංහල දෙමළ මුස්ලිම් මේ සියලුම ජනතාව. එතකොට ඔවුන්ගේ ගොවි බිම් නැති වුණේ සිංහල දෙමළ මුස්ලිම් සියලු ජනතාවගේ. ඒ නිසා අපි ඔවුන් වෙනුවෙන් පිළි සිටීදී අධ්‍යාපනය වෙනුවෙන්ත් එහෙමයි. ඒ නිසා මම හිතන්නේ මෙත්තා කරුණා මුදිතා උපේක්ඛා කියන මේ සතර බ්‍රහ්ම විහරණත් දාන ප්‍රයෝජන අර්ථචරතරය කියන සමානත්වතා කියන මේ සතර සංග්‍රහ වස්තුත් හැමෝටම බෙදෙන්න ඕන. ඒ සංකල්පෙම තමයි ගියේ. ඒ නිසා ඔබතුමිය ඇහුවා ඊළඟ ප්‍රශ්නේ අපි හැම වෙලාවෙම සාධාරණත්වයෙන් පෙළී තිලා තියෙනවා. අපි ඔබතුමිය කියන්නේ මම හිතන්නේ කුරුන්දි ප්‍රශ්නේ වෙන්නේ නැති. ඒ නිසා පක්ෂ මතවාදී විදිහට අපි ගත්තට පස්සේ මේ රටේ යම් ප්‍රශ්නයක් අපි පිළිතුරු ලබා දෙන්න ඕන විද්‍යාත්මකව. ඒ නිසා රාජ්‍ය නායකයෙක් හිතච්ච විදිහට මේක මෙහෙම ප්‍රමාණයක් කියලා කියන එක වැරදි. ඒ නිසා විශේෂයෙන් කුරුන්දි පිළිබඳ ඔබතුමිය මම හිතන්නේ ඇහුවේ. ඒකත් එක්කම මේක 1980 හෙන්රි පාක තමයි මේක මුලින්ම සවා ගැනීම ඔක තියෙන මුලතිව් වල නෙදුම්කණි ප්‍රදේශයේ. ඒත් එක්කම ඊට පස්සේ 1931 මේක ගවේෂණය කරන පාකගේ මග පෙන්වීම යටතේ ඊට පස්සේ 1933 තමයි මේක මේ කුරුන්දි අවට ගැසට් කරන්නේ බ්‍රිතාන්‍ය රාජ්‍ය. එතකොට මේ සම්බන්ධයෙන් තියෙන ප්‍රශ්න අපි විසඳ ගන්න ඕන පුරාවිද්‍යා පනතට සහ අනිත් පැත්තෙන් ගත්තම වන සංරක්ෂණ පනත හෝ මොන හරි තියෙන මේ ක්‍රමවේදවලට අනුව. ඒ නිසා මේ රටේ ඒ පිළිබඳ අපි ප්‍රතිපත්තියක් විදිහට ඔබ එක්සත් ජනරජ පෙරමුණේ අපේ වෙබ් පිටුවට ගියොත් එහෙම Facebook එකේ අපි තියෙනවා මේ සම්බන්ධයෙන් කතා කරන්නේ කොහොමද, අපේ ප්‍රතිපත්තිය මොකද්ද. ඒ නිසා මේක විද්‍යාත්මකව අපි කරනකොට කාගේවත් හිත පෑරෙන්නේ නැති වෙන විදිහට මේක කරන්න ඕන. ඒ විද්‍යාත්මකව කරන ආකාරයේදී විශේෂයෙන් අපි මිට පෙරත් මේ හැම වතාවකදීම අපි එක සාධාරණ විදිහට පෙනීලා තිනවා. ඒ වගේම ඒක රාජ්‍ය නායකට ඕන විදිහට මේ අර්ථකථනය කරන්න බෑ. දේශපාලනඥයට ඕන අර්ථකථනය කරන්න බෑ. ඒ නිසා අපි විද්‍යාත්මක මතය, විද්‍යාත්මක ක්‍රමය අපි කියලා අපේ මතවාදය විශේෂ කරුපාරණ විතාන අමතුමත් හිටපු අමාත්‍යතුමා, මාධ්‍ය අමාත්‍යතුමා, නියෝජ්‍ය අමාත්‍යතුමත්, ඒ වගේම විශේෂඥ වෛද්‍ය අජිත් අමරසිංහ මහත්මයාත් සභාපති, ඒ වගේම චම්පිකරණෝක අමාත්‍යතුමත් හිටපු අමාත්‍යතුමත් තමන්ගේ අදහස බොහොම පැහැදිලිව ප්‍රකාශ කරලා තියෙනවා. Facebook පිටුවට ගියොත් ඒක බලා ගන්න පුළුවන්. ඒත් එක්කම මේ රටේ යම් විද්‍යාත්මක මේකත් එකතු කරන්න ඕන.
සංශෝනි කොමිසම කියලා එකක් පිහිටෙව්වා මේ රටේ ඔයගේ ප්‍රශ්න තියෙනකොට. ඒ වගේම සංශෝනි කොමිසමේ 72 වෙනි පිටුවේදී කියනවා සංශෝනි කියන්නේ මේ වෙනත් අගමක් නියෝජනය කරපු හොඳ විද්‍යාත්මක කොමික විග්‍රහ කරපු කෙනෙක්. ඒ නිසා ඔහු කියනවා 72 වෙනි පිටුවේදී ඒකේ හිටිය පුරාවිද්‍යා කොමසාරිස් නියෝජ්‍ය කොමසාරිස් ජෙනරාල් සිරිසෝම මහත්තයාට කිලවෙඩිය සිරිවඩන බෝධිය අනිත් පැත්තෙන් ලංකාපට්ටණය ඒත් එක්කම ගත්තම වෙල්ගම් වෙහෙර නානත්තර කෝවිල සම්බන්ධ ප්‍රශ්නයක් ආවම ඒ ප්‍රශ්නෙට විද්‍යාත්මකව විසඳුම් හොයලා තියෙන කොමිසමක් ඒ නිසා මම හිතන්නේ කොමිසම පිළිබඳ රණලික්කු සිංහ මැතිතුමා දන්නවා ඒ නිසා අපි කියන්නේ මේ ඉන්න අපේ විශේෂයෙන් මේ සම්බන්ධව ගත්තම අපේ හිටපු අනුර මනතුංග මැතිතුමා නියුජ අධ්‍යක්ෂ ජෙනරාල්තුමා පුරවිද්‍යා අධ්‍යක්ෂ ජෙනරාල්තුමා අයින්ට උනා ඒ නිසා මම හිතන්නේ මේ නායකයන්ටවත් කාටවත් මේ බලපෑම් කරන්න බෑ මේ මේ කාටවත් ඒ විද්‍යාත්මක වෙන්න ඕන ඒ නිසා මම හිතන්නේ සංසෝනි කොමිසම විද්‍යාත්මකව තමන්ගේ කාරණා ඉදිරිපත් කළා තියෙන නිසා මම හිතන්නේ රණලික්කම සිංහ මැතිතුමාටත් මේ වෙලාවේ ජනාධිපතිතුමාටත් නැවත වතාවක් සංසෝනි කොමිසම වාර්තාව 72 වෙනි පිටුවත් එක කියවන්න කියලා මම මතක් කරන්න කැමතියි. දැන් අපි දකිනවා මේ කාලෙන් කාලෙට අලුත් අලුත් ප්‍රශ්න තමයි දේශපාලන තුර නිර්මාණය වෙන්නේ. සමහර ප්‍රශ්න අපි දැක්කහම සාමාන්‍ය ජනතාව විදිහට අපිට හිතා ගන්නත් බෑ අනේ අපු මෙච්චර ප්‍රශ්න තිබුණාද කියලා. මේ වගේ දේවල් තිබුණාද කියලා. හැබැයි ඒ ගැන පුදුම විය යුතුත් නෑ. මොකද එහෙව් රටක තමයි අපි ජීවත් වෙන්නේ. හෙට වෙනකොට තවත් අලුත් ප්‍රශ්නයක් නිර්මාණය කරන්න පුළුවන් දේශපාලනය කියලා කියන්නේ. ඒ වගේ දේශපාලඥයින් දේශපාලුවන් කියලා කියන්නේ ඒ වගේ පිරිසක්. ඒ වගේම තමයි මේ ඊයේ දවසේදී දින කිහිපයකට කලින් රජයේ බැංකුවලට බිලියන 7ක පොල්ලක් දීපු සමාගමක් පිළිබඳව පාර්ලිමේන්තුවේදී පාර්ලි චම්පික රණවක මහතා සඳහන් කරනවා. ඒ වගේම තමයි ජාවාරම්කාරවන් ගෙවා නැති මුළු ණය ප්‍රමාණය බිලියන 1350ක් පමණ වෙනවා කියලා සඳහන් කරනවා. ඒ වගේම තමයි ආදායම් බදු දෙපාර්තමේන්තුවේ එකතු නොකළ බදු ප්‍රමාණය බිලියන 904ක්. මේ ප්‍රවෘත්තිය මේ වෙනකොට හැමෝම දන්න කාරණාවක් සජිත් මහත්මයා. හැබැයි මේ පාටලි චම්පික රණවක කියලා කියන්නේ පහුගිය කාලේ. මොකද මේ රජයේ බැංකුවලට බිලියන 7ක පොල්ලක් තිබ්බේ මේ අද නෙවෙයි, ඊයේ නෙවෙයි, මීට අවුරුදු දෙකකට කලින් නෙවෙයි. හැබැයි වසර ගණනාවක දේශපාලන ඉතිහාසයේ තියෙන පරිපූර්ණ නායකත්වයක් තුල ඉන්න ලාභ ලබන ආයතන කිහිපයකම නායකත්වය දරපු පුද්ගලයෙක් විදිහට මේ දේවල් නොදැන හිටියා කියලා හිතන්න පුළුවන්ද අපිට? ඔබතුමිය මෙහෙමයි. බොහොම හොඳයි. අහපු ප්‍රශ්නය බොහොම වැදගත් ප්‍රශ්නයක්. විශේෂයෙන් ඔබතුමිය මේ පිළිබඳ චම්පික රණවක අමාත්‍යවරයා හිටපු අමාත්‍යවරයා මම හිතන්නේ අපේ තියෙන කැබිනට් එකේ සාමූහික වගකීමකට එහා ගිහිල්ලා මේ පිළිබඳ මතක් මතු කරලා ඒ පිළිබඳව තමන්ගේ සටහන් නිසියාකාරව තිබුණු කෙනෙක්. ඒ වගේම 2016 වුන් ලියනවා ආලපාලු වාර්තිකේ. මේ ආලපාලු වාර්තිකෙන් මේ රට වැටෙන තැන පිළිබඳ ඔව් බොහොම නම්ශීලව සත්‍යවාදීව කියලා තියෙනවා. එතන ඔහු කියපු දේ තමයි 2016 ඉඳලා මේ ඉදිරිපත් වෙලා තියෙන්නේ. ඒ නිසා ඔහු 2015 ජනවාරි 8 වෙනිදා පත්වෙච්ච ආණ්ඩුවට මේ රටේ තියෙන මූල්‍ය අගාධය ඉදිරියෙන් කියලා තමන්ගේ අනාගත දැක්ම එහෙම නැත්නම් මේ මේ අදහස ඉදිරිපත් කරනවා. ඒ අනුව තමයි මම හිතන්නේ එවකට හිටපු ආණ්ඩුව මම හිතන්නේ ඩොලර් බිලියන 7.9ක විතර මුල් මුදල් ප්‍රමාණයක් අරගෙන මේ බැංකුවේ සංචිත ස්ථාවර කරන්නේ මහ බැංකුවේ. අද එහෙම වුණේ නැත්තම් මේ රට මිටිසලා වැටිලා. ඒ නිසා ඔබතුමිය කියපු ආකාරයට මේ පෙන්වා දීම අපි කරලා තියෙනවා. ඒ වගේම පෙන්වා දීම වගේම අර ප්‍රායෝගිකවාදීව ඉතින් අර කිය. ඒ කියන්නේ මීට කලින් ඔය පෙන්වා දීම කරලා තියෙනවා. ඔව්. ඔබතුමිය බලන්න ආලපල ආවෘතකය, ඒ වගේ මූල්‍යයක් ගාධයක් ඉදිරියේ මේ විස්තර ටික කියනා වගේම අපේ තියෙන පාර්ලිමේන්තුවේ තියෙන කෝපා කමිටුව, කෝප් කමිටුව මේ හැම කමිටුකම ඒ වගේම වර්තමානයේදී කොහොමද රට අනාගතයට යන් අනාගතයේදී කවුරු දේශපාලනේ රට බාරගත්තා? මොන පක්ෂය බාරගත්තත් යන්න ඕන විද්‍යාත්මක ක්‍රමවේද පිළිබඳ එතුමා තමන්ගේ එතුමාගේ නායකත්වයෙන් පත් කරපු කමිටුව එකමතිකව පත් වුණා. මුල් ස්ථායි කමිටුවේදී ඉදිරිපත් කරලා තියෙනවා. ඔබතුමියට ගිහලා වෙබ් එකෙන් බලන්න පුළුවන්. ඒ විද්‍යාත්මක බව. ඒ නිසා මේක මුලින්ම කිව්වා. ඒ වගේම රටකට අවශ්‍ය කරන්නේ يعني මේ කෘතිය තුළ. ඒ වගේම 2015දී කොහොමද අපි රට දීපේ මහද්වීපයට ගෙනියන්න ඕන කාරණා පිළිබඳ ලංකාවේ ඉන්න විශ්වවිද්‍යාලවල මහාචාර්යවරු ප්‍රායෝගික මිනිස්සු මේ සියලු දෙනාම එකතු වෙලා ඉදිරිපත් කරපු බස්නාහිර කලාපීය මහානගර සැලසුම් අනිත් පැත්තෙන් ගත්තම අපි භෞතික සැලසුමක් ඉදිරිපත් කරලා තිනවා. මේ රටේ ප්‍රශ්නේ ඔබතුමිය කිව්ව විදිහට අර විද්‍යාත්මක හිතන මිනිස්සු වෙනුවට අර තමන්ගේ එදිනෙදා එදා වේල ටුවර් හම්බ කරගන්න දේශපාලඥයෝ සහ නිලධාරීන් නිසා තමයි මේක වෙලා තියෙන්නේ. ඒ නිසා අපි එදා භෞතික සැලසුමට අනුව ක්‍රියාත්මක කරා නම් අපි කොහොමද මේ රට ඉදිරියට ගෙනියන්නේ?
අර ඔබතුමිය කිව්වා ඒ මේ සමහර පොත් තියෙනවා කියවන්නේ පෙරලනවා විතරයි කියලා ඔබතුමිය මේ මේ සැලසුම අපි හදනකොට මේ රටේ ලෝකී යම් අවදානයක් ලංකාවට යොමු වෙච්ච අවස්ථාවක් තියෙනවා 2013 වර්ෂයේදී ලෝකී ඇමරිකා එක්සත් ජනපදයේ හිටපු ආර්ථික විද්‍යාඥයෙක් වෙච්ච රොබර්ට් ඩි කප්ලාන් ලියනවා මොන්සූන් කියලා පොතක් ඒ මොන්සූන් පොතේදී කියනවා ලංකාවේ සාපේක්ෂ සහ නිරපේක්ෂ වාසිය මොකක්ද කියලා. එනුව තමයි ඇමරිකාවෙත් අනිත් රටවලත් මේ රටට පිළිබඳව තමන්ගේ අවධානය යොමු වෙන්නේ. එතකොට අපි කොහොමද මේ පැත්තෙන් මේ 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 මහනගර සැලසුම් සහ භෞතික සැලසුම් කියලා තින්නේ ඒක. ඒ අනුව අද ඒ සමහරක් කාලවලට මෙන්න මේ මේ ඇමරිකානු කුමන්ත්‍රණ මේවා කියලා අපි දැක්ක පහුගිය කාලේ නටපු නාඩගම්. ඒ නිසා තමයි ඔබතුමිය කියපු විදිහට මේ එන එන නාඩගම් මෙන්න කාගේ හරි නමකින් හෝ මෙන්න කවුරු හරි වෙන්න පුළුවන් මේක සමහරක් කාලවලට මේ දේශපාලන උපරවැට්ටි වෙන්න පුළුවන්. ඒ නිසා මම හිතන්නේ මේ උපරවැට්ටි තුලින් වෙන්නේ රටේ විද්‍යාත්මක සාධනීය කරුණු වලට පහර ලැබෙන එක තමයි. ඒ නිසා මේ දීපෙන් මහද්වීපයට වැඩසටහනක් භෞතික සැලසුමත් ක්‍රියාත්මක වුණා නම් අද අද බලන්න ලයිට් රේල්වේ සැහැල්ලු දුම්රිය අපට යන්න තිබුණා මොරටුවේ ඉඳලා මරදාන හරහා කැලණියට ඒ වගේ මාළඹේ හරහා එතකොට 0.01ක පොලියක් ලැබෙන්නේ කාටවත් මේකෙන් යටිවඩි ගහන්න මොකුත් බෑ මේක විද්‍යාත්මකව ඇමරිකාවේ ජපානයෙන් ලැබෙන අපට ප්‍රතිදානයක් හැබැයි අද අපි ඒක අහිමි කරගෙන තියෙනවා ඒක කාගේ ප්‍රශ්නයක් වැඩඩංගේ ප්‍රශ්නයක්ද නැත්තම් වැඩ බැරි අයගේ ප්‍රශ්නයක්ද හැබැයි ඉතින් ඔබ සඳහන් කරන සෑම දෙයක්ම බලන්න ඔබතුමා දක්ෂයි කතා කරන්න දක්ෂයි හරි ලස්සනට හොඳ කියවා ගැනීමක් තියෙනවා කියලා ප්‍රේක්ෂකයන්ට පේනවා මටත් ඒක අවබෝධ වෙනවා අපි දකිනවා දේශපාලඥයන් තුළ ඒ කතා බහ කරන්නට පුළුවන් හැකියාව තුළ ඔබේ නායකත්වයක් තියෙනවා හැබැයි මේ ඔබ නායකත්වය සුද්ධ කරනවද දැන් මොකද අපි දන්නවා මේ වර්තමාන ආර්ථික අර්බුදයේ මූලයේ පවතින්නේ පශ්චාත් යටත් පිටිත ශ්‍රී ලංකාවේ දේශපාලන සංස්කෘතියම. එතකොට මේ අපිට කියන්න බෑ මේ ආර්ථික අර්බුදය මේ දේශපාලන පදනමින් ව්‍යුක්ත කරලා මේ ඒ කාලේ වෙච්ච දේවල් මේ කාලට අදාළ නෑ කියලා. මොකද ඒ කාලේ හිටපු අයම තමයි මේ කාලෙත් ඉන්නේ මේ පාර්ලිමේන්තුවේ ඉන්නේ. ඔබේ නායකත්වයත් එහෙමම තමයි. එතකොට ඔබ සුද්ධ කරන එකද කරන්නේ නායකත්වය? නෑ නෑ මෙහෙමයි. ඔබතුමිය කියන විදිහට මම කතාවට වගේම වැඩවලටත් දක්ෂයි කියලා මොරටුවේ සහ අවට මිනිස්සු දන්නවා. ඒත් එක මම කැමතුමත් එහෙමයි අපි කතා කරන්නේ අපි හදවතින් එන අපි කරපු දේවල්. ඒ නිසා මේක බොරුද නැද්ද කියලා තොරතුරු දෙන්න ගේ විපරතක් තියෙනනේ බලන්න පුළුවන්. ඒ නිසා කාට හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මේ මේක මොකද්ද කියන එක ඒ වෙලා තියෙන අපි මේ කරන ප්‍රායෝගික දේවල් ක්‍රියාත්මක කරන යම් යම් දේශපාලන හස්තයන් ක්‍රියාත්මක වුණා. ඒ නිසා මම කියන්නේ මොන පක්ෂයක් කළත් කවුරු කළත් මේ හොඳ දේ හොඳ විදියට නරක දේ නරක විදියට දකින්න ඕනේ. ජාතික ප්‍රතිපත්තියක් ගේන්න බැරි. අපි රටේ ජාතික ප්‍රතිපත්තියක් කියලා වචනවල විතරයිනේ තියෙන ප්‍රතිපත්ති ප්‍රකාශන ගත්තොත් එහෙම ජාතික ප්‍රතිපත්තියක් හදනවා කියලා කියනවා. හැබැයි බලයට ආව ගමන් ජාතික ප්‍රතිපත්තියේ ප්‍රතිපත්ති ප්‍රකාශ එහෙම දෙයක් තිබ්බද කියලා අපිට අමතක වෙලා තියෙනවා. අන්න බොහොම අපි ජාතික ප්‍රතිපත්තියක් හැදුවා නම් පාර්ලිමේන්තු සම්පිකේ රණවක කියන ඒ අමාත්‍යවරයා නිර්මාණය කරන දේ ඊළඟ අමාත්‍යවරයාටත් පවත්වාගෙන යන්නට පුළුවන්. ඉතින් වසර 75ක දේශපාලනේ කොහොම අපිට ජාතික ප්‍රතිපත්තියක්? අන්න හරි. ඔබතුමිය කියපු කතාව සත්‍යක ඇත්ත. එනිසා මේ ජාතික ප්‍රතිපත්ති විදියට ගත්තම අපිට අධ්‍යාපන ප්‍රතිපත්තියක් සංවර්ධන ප්‍රතිපත්තියක් මේක තියෙනවනේ මම ඉස්සෙල්ලා කිව්වෙත් ඒකයි. ඒ නිසා කවුරු හරි නායකයෙක් එහෙම නැත්නම් ඇමතිවරයෙක් හිතනවා නම් අපිට බලන්න අපි ඉදිරිපත් කරා මේ රටේ අපි රටක් විදියට ගත්තම මේ රට ඉදිරිපින්මක් පනින්න ඕන කරන පංච බල කේන්ද්‍රයක් පිළිබඳ ගුවන් කේන්ද්‍රස්ථානයක් නාවික කේන්ද්‍රස්ථානයක් වගේම දැනුම් කේන්ද්‍රස්ථානයක් නවෝත්පාදන කේන්ද්‍රස්ථානයක් විදිහට බත් කරා. අද බලන්න ඒ ආරම්භ කරපු නවෝත්පාදන නගරය, තාක්ෂණික නගරය, ජීව තාක්ෂණය, ජෛව තාක්ෂණය, ඒ වගේම ගත්තම චන්ද්‍රිකා තාක්ෂණය ලංකාවේ පළවෙනි පාර යවපු චන්ද්‍රිකා රාවණා 1 විශේෂයෙන් අබ සනත් පනාවැන්න මෙතුමාගේ මූලිකත්වයෙන් ආචාර්ය මූලිකත්වයෙන් චම්පි ගැමතුමා තාක්ෂණික පරීක්ෂණ අමාත්‍යාංශය දරනකොට ඒ ලැබි ඒ ක්‍රියාත්මක කළේ. එතකොට අද ඒ අවස්ථාව අපිට තවදුරටත් ගන්න තිබුණා මේ තාක්ෂණික නගරය හරහා. එතකොට ඒක ජාතික ප්‍රතිපත්තියක් විදිහට තමයි ගෙනාවේ. ජාතික ප්‍රතිපත්තියක් විදිහට තමයි භෞතික සැලසුමට ගෙනාවේ. ඒ වගේම ජාතික ප්‍රතිපත්තියක් විදිහට තමයි මේක දීපෙන් මහද්වීපයට නගර සැලසුමට ගෙනාවේ. මම ඔබතුමීට කියුවේ ඉස්සෙල්ලා කාරණාවත් එක්ක ගනිද්දී අපි කොහොමද මේ රටේ මැද ලක්ෂ්‍යයට නැත්නම් දඹුල්ල පැත්තට මේ අපේ තියෙන කේන්ද්‍රස්ථානය ගෙනියන්නේ කොහොමද අපි ත්‍රිකුණාමලයෙන් අපිට අනිත් පැතර ගත්තම වියට්නාමයට කාම්පුචියාවට ඒ වගේම ගතවට පස්සේ තායිවානයට ගෙනියන්නේ කොහොමද මේ පැත්තෙන් කොහොමද නැගෙන අප්‍රිකාවට අපි ගත්තොත් එහෙම අපි ගත්තොත් නයිල් ගඟේ තියෙන බෙල්ට් එක ටැන්සානියාවෙන් පටන් ගන්නවා ටැන්සානියා රුවන්ඩා උගන්ඩා බුරුන්ඩි කොංගෝ කින්සාසා පහු කරගෙන කොහොමද අපි නැගෙන මේ ඉතියෝපියාව හරහා ඉජිප්තුවට මේ රටේ තියෙන
शक्ति सलसुम मे तो रबड़ी कप्लान मगपे निमटानु ये सलसुम तमाइ यमी कई वारू अविल्ला मेम करनवा मेम करनवा के मिनसु रवटगेन नाई पेन्नगेन बोतल पेट बोतल नाई दागेन मे वेडे आपस हेर वेहिम इन सा मंकिता मे उसुल बिसुल वलट हेमनता अर कई वार कथांधर वलट तव दृढ़ उबतमी मे यथार्थवादी प्रतिपत्ति मे विराने अध्यापन पेन तेनोना इवागे राज्यमूल पेन तेनोना विशेष नबुतमी मतक्र विधिट ये कथावट अमतरव अर मतकला कारणवा ये तमाइ अभी कहोमद अदवेन को आप आयतन मेरटे दूषण वंचना वंचावी नवत्ंडोण सीट सीया अभी वंकवेंडोण देशपालक विधियट नगरसभा यानवाहन तिबुण एत्तेकम गत्तर पासे मट एगडुविने वगे तातर निवासे तिबुण एत्तेकम ओट तवतनक इडमत् तिबुण अद वेनकोट मे ओक्कोम नैति करगेन मम इन्ने पोडी अनेक्स एक माय बिरिंदा इतिन ए निसा एत्तेकम अपि रकियावलट दाला तियेन तरुणिय ओन केनेकगेन अहन्न पुलुवन अपि तेगक्वत् बिरेन अडु गाने मगे गेदर गेट्टुवेन मिहट अपि अरगेन नै නිසා එකට උනතරන් සාක්ෂි දෙනවා මං කිව්වේ එකයි කතා කරන්න විතරක් නෙමෙයි වැඩ කරපු පිළිබඳ ඕන කෙනෙක්ගෙන් අහන්න පුළුවන් කියලා ඒ වගේම වැඩ කරා කියලා කියනකොට මහනගර ව්‍යාපෘතිය නාගරික සංවර්ධන අධිකාරිය යටතේ ක්‍රියාත්මක වුණේ මහනගර හා බස්නාහිර සංවර්ධන අමාත්‍යාංශයේ මොරටුව කටුබැද්ද වෙළඳ සංකීර්ණ ව්‍යාපෘතිය ඉදිකිරීම ආරම්භයට එතන අස්තමේතු කරලා තිබෙන මුදල රුපියල් මිලියන 210යි හරිද ඒ වගේම තමයි කටුබැද්ද తాවකාලික විද සංකේතන ජනතා ආයතන පත් කිරීම රුපියල් මිලියන 10යි කාපට්කර සංවර්ධන කරන මොරටුමෝල්ල පුවක් අරබ සල්ගහවත්ත මාර්ගයේ ජනතා ආයතන පත් කිරීම රුපියල් මිලියන 3යි ඒ වගේම මොරටුව වීරපුරන්නා උද්‍යාන චතුරස්‍රයේ දෙවන අධිරේ වැඩ කටයුතු ආරම්භ කිරීම හා ව්‍යාපෘති නිරීක්ෂණය රුපියල් මිලියන 112යි මෙතන බර ගාණක් තියෙනවා එතකොට මහනගර හා බස්නාහිර සංවර්ධන අමාත්‍යාංශය මගින් ක්‍රියාත්මක කරන සුකිත පුරිවර පුරවර සංවර්ධන ව්‍යාපෘති ප්‍රතිපාදන මහනගරක සංවර්ධන අධිකාරිය සලසෝ මහා අධීක්ෂණය යටතේ මොරටු සංවර්ධන ව්‍යාපෘති ආරම්භ කිරීම හා ජනතා ආයතන පත් කිරීම 2019 වසරේ ජූලි 14 වෙනිදා තමයි ආරම්භ කරන්නේ. ඉතින් දැන් මේකෙන් වැඩ කීයක් කරලා තියෙනවද? ඔබතු මේ කීප කටුබැද්දේ වෙළඳ සංකීර්ණය දැන් ජනතා ආයතන පත් කරලා තියෙනවා. පස්සේ ඒක විරුද්ධ කරද්දි මම හිතන්නේ අපි කවදාවත් අපේ නම් ගහගන්න වැඩ කරලා නැහැ. හැබැයි හිටපු නගරාධිපතිතුමායි කණ්ඩායම උන්ගේ නම් ටික ගහගෙන වැඩේ කරගත්තා. ඒ නිසා ඒක ඉවරයි. ඒ වගේ පුරන්න පුද්‍යාන චතුරස්‍රය අවසන් කළා කියලා. වියදම විශේෂයෙන් ඊට වඩා යම් කියන්නේ අපිට වියදම් අස්තමේතු තියෙනවානේ. ඕනගෙන ටෙක් ගන්න පුළුවන් තමයි තොරතුරු දැනගෙන ඉන්නේ පළතෙන්. ඒ නිසා මේ හැමදේම කරලා තියෙන්නේ නාගරික සංවර්ධන අධිකාරිය බොහොම විවෘතභාවයකින් ටෙන්ඩර් කරා. විවිධ භාවයක් තියෙන ඕන කෙනෙක්ට පුළුවන් මෙහි සඳහන් මිල ගණන් මේ කියන තත්ත හැමදේම බලන්න. බලන්න පුළුවන්. ඒ වගේම නාගරික සංවර්ධන අධිකාරියනේ තියෙන්නේ නාගරික අධිකාරියේ තමයි මේක ටෙන්ඩර් කරලා තියෙන්නේ. ඒ වගේම අපි ගත්තට පස්සේ පාරවල් අපි හදන එක කරේ විශේෂයෙන් අපි ගත්තට පස්සේ මේ පලාබ්බද මාර්ග සංගම අධිකාරිය හරහා ඒ අනුව අපිට මං හිතන්නේ විශාල ප්‍රමාණයක මුදල් ඉතිරි කරලා පිරිවැයකරණය අවම කරලා පළදායි විදිහට අපි ගත්තම අපි මුලින්ම මොදර ප්‍රදේශයේ තියෙන මොදර ප්‍රදේශයේ ගනුනේ මේ කියන්නේ කොළඹ දිස්ත්‍රික්කයේ අවසාන කෙරවල අපි ආකාර තුනකට කියන්නේ සංචාරක ආකර්ෂණය ලැබෙන විදිහට අපි කන්සෙප්ට් තුනකට හිස්ටොරිකල් ටුවරිසම් මෙඩිසින් ටුවරිසම් ආදී වශයෙන් අපි මේ ස්පොට් ටුවරිසම් මේ ආකාරයෙන් ගේන්න බැලුවේ. එතකොට ඒ අනුව අපි මාර්ග සංවර්ධනය කොළඹ දිස්ත්‍රික්ක අවසාන කොටස මෝදර දීවර වරායේ ඉඳලා ගෙනාවා. මම හිතන්නේ ඒකට වැය වෙච්ච මුදල බොහොම අඩු මුදලක් පළදායිතාව වැඩි ඒක ඇගීමකට ලක් වෙලා තියෙනවා. ඒත් එක්කම පළබද මාර්ග සංගම අධිකාරියේ ඉබ්බන තොරතුරු තියෙනවා. ඒත් එක්කම අනිත් පැත්තෙන් ගත්තට පස්සේ අපි ඊළඟට පාසල් සඳහා අපි ගත්තට පස්සේ බුයිලෝරවත්ත ග්‍රාමය කියලා කියන්නේ නගරාධිපතිතුරු බිහි කරපු ග්‍රාමයක්. හැබැයි ඒුණ්ඩ සුහුරු පන්ති කාමරයක් තිබුණේ නැහැ. අපි කොරෝනා කාලේ ඒ දරුව සුහුරු පන්ති කාමරයකට අපි ගෙන ගියා. ඒත් එක්කම ගත්තට පස්සේ මාතෘ සායන ගත්තම මේ එතන අපි මාතෘ සම්භාවනා කියලා වැඩසටහනක් අරගෙන TLC පුස්තකාලය ආසන්නයේ තිබි එක යාබදව තිබි මාතෘ සායනේ අපි දිගුරු කරා. ඒ වගේම මේ මාතෘ සායන තෙලවල ඒත් එක්කම අපි ගත්තට පස්සේ කොරළවැල්ලේ විද්‍යාල මහාවත ආසන්නයේ තියෙන මේ ඔක්කොම අපි සංවර්ධනය කරලා අපිට කරන්න පුළුවන්
අපි වැඩ කොටස කරා විශේෂයෙන් අපි අර මතක් කරපු විදියට අපි කෝටි 3700ක් පාඩු ලැබපු ආයතනයක් තමයි නාගරික සංගම අධිකාරිය. හැබැයි කෝටි 3700 පියවලා අපි කෝටි 2400 ලාභ කරලා ඒ සේවකයන්ට යම් බෝනස් මුදලක් ගෙව්වා. මේ කතා කරන මොහොතේදී මොකද හිතත්තේ? මෙහෙමයි. ඔබට මේ කියන එක හරියටම හරි. මේ වෙන විට ඒ අපි ලාභ කරලා ඉතිරි කරපු මුදල් ටික මම හිතන්නේ කාබාසිනියා වෙලා තියෙන්නේ. ඒ කාබාසිනියා වෙලා තියෙන්නේ අර මම හිතලා තිබ්බ කුසලතාවාදී. අපි වැඩ කරද්දි කවුද දක්ෂයා? ඕව අනුව තමයි උන්ට KPIs තිබුණා. ඒ වගේම පාර්ලිමේන්තුවේ මුතුමිට මතක ඇති හිටපු කතානායක කරු ජයසූරිය මැතිතුමා මේ අමාත්‍යාංශවලට KPIs හදලා මේක කොහොමද අපි පළදායි මට්ටමට කවුද මේක ක්‍රියාත්මක කරන්නේ? 2018 වර්ෂෙම මතක විදිහට පළදායත සම්මානේ රන් සම්මානේ හම්බුණා මහනගර අමාත්‍යාංශයට. හැබැයි එතනින් පස්සේ මං හිතන්නේ කෝක කමද ඉරිෂියාවද මොකක් හරි ඔබතුමීට කැමති වචනයක් දාගන්න ඉතින් පස්සේ නැවතුණා. හැබැයි මේ ක්‍රමය KPI සිස්ටම් එක මේ ඇමතිවරුපත් කරන්නේ ඔබතුමිය කිව්ව විදිහට මන්ත්‍රීවරුපත් වෙන්නේ හඬාඬ ඉන්න නිවෙන්නේ මට නෑ අර පුංචි බබාලා නැපිය තෙමා ගත්තම අඬන්නේ. ඒ නිසා ඒ වගේ අඬන මිනිස්සු වැඩක් නෑ. ඒ නිසා Tamanට කරලා පෙන්නන්න ඕන. ඒ නිසා ඒ ජනතාවට තියෙන වගවීම අන්න ඒක තමයි ඔබතුමී ඉස්සලා කියුවේ. ඒකයි අවශ්‍ය වෙන්නේ. ඒ නිසා එහෙම අවශ්‍ය කරන પરම්පරාවක් පිරිසක් අවශ්‍යයි. ඒ પરම්පරාව අනාගතයේ අපි ඕන තැනක ඉන්න පුළුවන්. ඒ પરම්පරාවට උටුණු පළඳීම තමයි එක්සත් ජනරජ පෙරමුණේ මේ කාර්යභාරය වෙන්නේ. ඔව් බලමු අපි මේ කාර්ය සාර්ථක කරගන්නට කණ්ඩායමට හැකියාවක් ලැබෙවිද කියලා අපි සෝදානම් වෙනවා. යාල් TV අග්නි වැඩසටහනේ මේ විරාමෙන් අනතුරුව වැඩසටහන සමගින් යාලිත් සම්බන්ධ වන්න. යාල් TV සහෝදරත්වයේ නාලිකාව අග්නි වැඩසටහන සමගින් ඔබ සම්බන්ධ වී සිටින්නේ. දේශපාලනයේ අධිමාත්‍රාව අග්නි වැඩසටහනෙන් අපි උත්සාහ කරන්නේ නිරතුරුව ජනතා පාර්ශ්වයේ සිට ජනතාවට තියෙන ගැටලු ප්‍රශ්න කරන ජනතා නියෝජිතයින්ගෙන්. අද අපි ඒ සඳහා ආරාධනා කරේ එක්සත් ජනරජ පෙරමුණේ මධ්‍යම කාරක සභික සජිත් දුමින්ද පීරිස් මහතාට. ඔබට පුළුවන් ඉදිරියේදී සෑම සතියකම බ්‍රහස්පතින්දා දින රෑ 7ට යාල් TV Facebook page එක හරහා සජීවීව අග්නි වැඩසටහන නරඹන්න. ඒ වගේම තමයි යාල් TV YouTube නාලිකාවෙනුත් ඔබට හැකියාව ලැබෙනවා අග්නි වැඩසටහන නැරඹීම සඳහා. ඒ වගේම තමයි නාලිකා අංක 513 HD තාක්ෂණයෙන් නාලිකා අංක 13 ඔස්සේත් අපිව නැරඹීමට හැකියාව ලැබෙනවා යාල් TV වැඩසටහන් සියල්ලක්ම. අපි මේ දේශපාලනයේ විවිධ නිර්වචන තියෙනවානේ සජිත් මහත්මයා. විවිධ අය දේශපාලනයේ තුළ දකින ආකාරය වෙනස්, නිර්වචන දෙන ආකාරය වෙනස්. මට කෙටි පිළිතුරක් අවශ්‍යයි ඔබගෙන්. ඔබ දකින දේශපාලනය පිළිබඳව කෙටියෙන් සඳහන් කරන්න. මං කියන්නේ දේශපාලනය කියන්නේම යහපත් විදිහට මේ දේශය පාලනය කරන්න තමන්ගේ සද්භාවයෙන් නිරායාසයෙන් එකතු වෙන එක. සද්භාවයෙන්ම නිරායාසයෙන්ම එකතු වෙන එක. ඉතින් සද්භාවයෙන් අවංකව අපි කියන අර මේ අපේ තියෙන වටිනාකම් ටික එකතු කරන එක තමයි දේශපාලනය කියලා කියන්නේ. සද්භාවයෙන් නිරායාසයෙන් එකතු වෙනවා නම් අපිට පක්ෂයක් වුණ දේශපාලන? පක්ෂයක් අවශ්‍ය නැහැ. දැන් අපි අපේ උතුමිය අහන්න ඇත්තේ අපිට පක්ෂයක් ඕනද කියන එකනේ. අපි සමහර වැඩ කරනකොට අපිට කණ්ඩායම් වශයෙන් එකතු වෙන්න ඕනනේ. එතකොට මේ දේශපාලනයේ වශයෙන් ගත්තම අපිට ඡන්දය ඊළඟ පක්ෂයක් ඕන. එහෙම නැතුව මට පුද්ගලිකව ගිහිල්ලා ඉල්ලන්න හැකියාවක් නැහැනේ. දැන් අපි ස්වාධීන විල්ලුවොත් එහෙම අපබඳින්න ගියත් විශාල ප්‍රමාණයක් යනවා. පක්ෂයකට වැඩ ගැඩි මං කියන්නේ වෙනම කාරණාවක්. හැබැයි පක්ෂයක් අපිට කණ්ඩායමක් අර මං හිතන්නේ අර අපේ තියෙන හිත ඒ කියන්නේ නානත්ත කය නානත්ත සංඥා කියලා තියෙන විවිධ මිනිස්සු ඉන්නවා. හැබැයි එකම අදහස් තියෙන එකම පිරිස් එක තැනකට එකතු වෙන්න ඕන. ඒ අනුව තමයි අපිට අපේ ප්‍රතිපත්ති ක්‍රියාත්මක වෙන්න ඕන. නිසා අපිට එවැනි පිරිසක් එකතු වෙලා තියෙනවා. නිසා මේ පිරිසත් එක්ක අපි අපේ අරමුණු ඉලක්ක සාක්ෂාත් කරලා රට වෙනුවෙන් වැඩ කරන්න අපේ පක්ෂ ක්‍රියාත්මක වෙලා තියෙනවා. ඔව්. ඔබේ පක්ෂයේ නායකයා සඳහන් කරනවා මේ සැප්තැම්බර් මාසයේ වෙනකොට මේ ලංකාවේ ආර්ථිකය මීටත් වඩා දරුණු තත්යකට පත් වෙන්නට පුළුවන් හැකියාව තියෙනවා කියලා. ඒ වගේම තමයි එහෙම තියෙන අවස්ථාවක තමයි අපි වර්තමාන වෙනකොට පාර්ලිමේන්තුව තුළ හරියට විවිධාකාරයේ පනත් ගේනවා. පනත් ගේනලා සම්මත කර ගන්නට විවිධ කතිකාවත් නිර්මාණය කර ගන්න ආකාරය අපි දැකලා තියෙනවා. ඒවා තමයි ලංකාවේ මාධ්‍ය තුළ පුවත් මවන ප්‍රවෘත්ති බවට පත් වෙලා තියෙන්නේ. දූෂණ විරෝධී පනත, තස්ත්‍ර විරෝධී පනත, මාධ්‍ය නියාමනය කරන පනත. මේ පනත් පිළිබඳව ඔබේ පක්ෂයේ මතය මොකක්ද? විශේෂයෙන් මෙහිමයි අපි පනත් ගත්තට පස්සේ අපි විශ්වාස කරනවා මාධ්‍ය පනත ගත්තොත් එහෙම ඔබටත් මටත් අදාළ මාධ්‍යට මාධ්‍ය වැඩ කරලා තියෙනවා. ඒ වගේම 2022 සැප්තැම්බර් මාසේ 9 වෙනිදා
විශේෂ කැබිනට් මන්ත්‍රීනෝ යෝජනාවක් කිය තමයි විදුලි විකාශන ආයතන නියාමනය කරන්න. ඒ නියාමනය කරන්න පනතවරස කැබිනට් අනුමැතිය හම්බෙලා අනුකාරක සභාවක් පත් වෙනවා අධිකරණ ඇමතුමාගේ මූලිකත්වයෙන්. ඒ අනුව ඒකෙදී යම් නිර්දේශයන් විශේෂයෙන් විදුලි විකාශන සංසදයේ ඉදිරිපත් වෙනවා. ඒක පාර්ලිමේන්තුවේ පුස්තකයට යන්නේ ඉස්සෙල්ලා. එතකොට ඒකෙදි තමයි මේ කාරණා මතුවෙන්නේ. ඒ නිසා අපි විශ්වාස කරන පක්ෂයක් විදිහට අපට මාධ්‍ය නියාමනයක් අවශ්‍යයි. හුඟක් වෙලාවට ඒ පාද්දි නියාමනය ස්වයං නියාමනයක් විදිහට කරගන්න බැරි නිසා හැබැයි අපි විශ්වාස කරන්නේ මේකයි. අපි විශ්වාස කරන්නේ නැහැ මේක රාජ්‍ය කේන්ද්‍රය කරගත්තු නියාමනයක් ඕන කියලා. මේකට විශේෂයෙන් තියෙනවා සහ නියාමනය කියලා හොඳ වචනයක් සහ හොඳ ක්‍රියාවලියක්. ඉතින් සහ නියාමනය කරන රටවල් ඕන තරම් තියෙනවා විශේෂයෙන් ඉන්දුනීසියාව වගේ රටවල් ගත්තට පස්සේ. එතකොට ඒත් එක්කම සහ නියාමනයන් පිළිබඳ මීට ඉස්සෙල්ලා ලංකාවේ පරීක්ෂණය කරපු විශ්වවිද්‍යාල මාධ්‍ය සම්බන්ධව ඉන්න විද්වතුන් ඒ වගේම මේ පිළිබඳ වෘත්තිකයින් විශේෂඥයින් ඒත් එක්කම විශේෂයෙන් යහපාලන ආණ්ඩුවෙත් මම හිතන්නේ අපේ පක්ෂයේ වර්තමාන හිටපු නියෝජ්‍ය ඇමතිතුමත් මැදිහත් වෙලා ඒ කණ්ඩායමට හොඳ මේ සහ නියාමන කාර්යයක් ඉදිරිපත් කරා. හැබැයි මේකෙදි සිද්ධ වෙන්නේ අපිට සහ නියාමනය වෙන්නේ රාජ්‍යත් මැදිහත් වෙනවා මාධ්‍ය ආයතනත් මැදිහත් වෙනවා අනිත් පැත්තෙන් ගතට පස්සේ වාද්‍ය වෘත්තිකයින්ුත් මැදිහත් වෙනවා. මේම වෙලා තමයි මේක සහ නියාමනය ඇති වෙන්නේ. හැබැයි රාජ්‍ය මැදිහත් වීම තුලම මේ අපි බලාපොරොත්තු වෙන ඉලක්ක සිද්ධ වෙන්නේ නැහැ. ඒ වගේම නියාමනයක් අවශ්‍යයි. මම අපි ඔබතුමියත් දන්නවා අපි ප්‍රවෘත්තියක් රචනා කරද්දී පාවිච්චි කරන න්‍යායක් තියෙනවා ABC සමානයි C කියලා. ඇකියුරසි ප්‍රවෘත්තිය නිර්වද්‍ය වෙන්න ඕන, B බැලන්ස් සමබර වෙන්න ඕන, C ක්ලැරිටි නිරවුල් වෙන්න ඕන. මේක තමයි ක්‍රේක් ප්‍රේක්ෂකයාගේ ක්‍රෙඩිබිලිටි කියලා විශ්වාසනීයතර සමාන වෙන්නේ. හැබැයි අද තියෙන ප්‍රවෘත්ති වල සමහරක් වෙලාට එන ප්‍රශ්න තියෙනවා. හැබැයි නියාමනය කියලා රාජ්‍ය යකඩ සබත්වෙන් සබත්වට පෑගෙන ඒත් එක්කම අනිත් පැත්තෙන් ගතට පස්සේ අර පොඩියට චොකලට් දෙන්නේ ආ බබා කැමතිද මේ චොකලට් එක ගන්න කිව්වත් එහෙම මට එහෙනම් ආ ඒ වගේ. ඒ නිසා මේ ආණ්ඩුව බලන්නේ ඒ වගේ කරලා මේ ලයිසන් එකත් කැන්සල් කරන්න වැඩක්. ඒ නිසා මේ වෙලාවේදී අපි කියන්නේ අර සහ නියාමනයක් අවශ්‍යයි. සහ නියාමනයට ඉන්දුනීසියාව වගේ රටවල් වලට ඒ වගේම රටේ ප්‍රතිපත්ති ගත්තට පස්සේ රටේ මේ පිළිබඳ කතා කරපු ඕන තරම් උපමා තියෙනවා. ඒ උපමාවන් අත්හැරලා ආණ්ඩුව මේ යන්න හදන පාර වැරදි කියන එක තමයි පක්ෂයක් විදිහට අපේ මතය. සජිත් මහත්මයා බදු ගෙවනවද? මට බදු ගෙවන්නේ කියන්නේ මම වරිපණම් බදු අස්සර ගෙවල් කියලා දැන් රෙන්ට් එකට ඉන්න නිසා වරිපණම් බදු ගෙවන්නේ මේ කියන්නේ මම රෙන්ට් එක දෙනවා. ඒ නිසා ඉස්සර මම අපේ ගෙදර ඉන්නකොට වරිපණම් බදු ගෙවලා තියෙනවා. ඔව්. මේ කතා කරන මට නම් බදු ගෙවන්න තරම් මට වැටුපක් ලැබෙන්නේ නැහැ. ඒ නිසා මම බදු ගෙවන්නේ නැහැ. ඔව් මම ගෙවන්නේ. නමුත් බදු පනත පිළිබඳවත් අපි කතා කළ යුතු වෙනවා. මොකද මේ බද්ද පිළිබඳව මොහුගක් අය වර්තමානයේ වෙනකොට ටිකක් ඉහලින් කතා කරනවා. ඉදිරි වර්ෂයේදී මම හිතන්නේ ඒක ක්‍රියාත්මක වෙන්න යම් යම් කරුණු කාරණා එකතු කරලා තියෙනවා මේ වෙනකොට. ඒ නිසා රටක මම ඉතිසල්ලා බදු පනත කියන්නේ ඉස්සෙල්ලා ඉන්නම් අර අපේ ඔබතුමිය අහපු ප්‍රශ්නේ මේ රටේ සීනි බදු වංචාව ගත්තොත් එහෙම මිලියන් 16,763ක් වංචාව වෙලත් වෙලා තියෙනවා. මගෙන් මෑතකදී වෙච්ච 2020 ඔක්තෝබර් මාසේ 14 වෙනි දින ඉඳලා 2021 පෙබරවාරි මාසේ 28 වෙනි වෙනකම්. එතකොට මේ රටේ සීනි බදු නායකයත් එතකොට හිටියා පාර්ලිමේන්තු නියෝජනය ඒක පෙන්නා දින්න ඒ කටයුතු කරා. මෑතකදී මේ පාර්ලිමේන්තුවේ මේ බදු පනත ගැන කතා කරනකොට පහුගිය විවාදිතුලත් මේ මතු කරපු කාරණාත් එක තමයි කියන්නේ. සජිත් මහත්මයා දැන් ඔබත් ඇවිල්ලා කතා කරනවා, ඔබේ නායකත්වයත් කතා කරනවා. අපි දකිනවා මාධ්‍ය සාකච්ඡා තුළ හරි සම්දර්ශන තියෙන්නේ. ඒ වගේම තමයි විවිධ පක්ෂ ගෙනල්ලා මේ මෙන්න මේවා දිගහැරලා පෙන්නනවා, ෆයිල් දිගහැරලා පෙන්නනවා, මෙහෙම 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 මෙහෙමයි කියලා. කොහොම ඉතින් ওই කිසිම දෙකට නීතිය ක්‍රියාත්මක කරන්න බැරි වෙලා තියෙනවා. අන්න ඒක තමයි අපි කියන්නේ. ඒ තරම් ඍජුභාවයක් නැද්ද මේ රටේ? ඔව් අපි කියන්නේ ඒකයි. දැන් අපි විශේෂයෙන් අපි පෙන්වා දීමක් සහ ඒ සඳහා අවශ්‍ය කරන ප්‍රතිපත්ති මේ කාරණාත් අපි ඉදිරිපත් කළා තියෙනවා. අර මම කිව්ව ස්ථයි කරන කමිටුව තුල මේක කොහොමද කරෙන්න ඕන කියන එක පිළිබඳ පැහැදිලිව ස්ටෙප් බයි ස්ටෙප් අප පෙන්වලා දීලා තියෙනවා පියවරෙන් පියවර. එතකොට ඒ අනුව ක්‍රියාත්මක වෙන්නයි තියෙන්නේ. එතකොට මේ 16000 ගත්තත් එහෙම මිලියන් 16,763 එක ආයතනයකට ඒකෙන් 145ක් ගිහිල්ලා තිනවා. අනිත් ආයතන 6ට 155ක් ගිහිල්ලා තිනවා. එතකොට මේක එකතු කරගන්න ඕන. අනිත් එක ඔබතුමිය කියපු කාරණාව තමයි ඊළඟට මතක් කරා අපි මේ රටේ අහිංසක මිනිස්සු තේ කඩන අපි ඉන්න අම්මා වෙන්න පුළුවන්, ලිච්චමී අම්මා වෙන්න පුළුවන්, ඒ වගේම අපේ පාතිමා නංගි වෙන්න පුළුවන්, ඒ වගේම අපේ කුසුමාවති අක්කා වෙන්න පුළුවන්. මේ හැමෝම මේ දාන සල්ලි තරහ තියෙන මේකින් තොරව අපි ගත්තත් එහෙම බේදරු තුඩු ඉඳලා දේවුන්දර තුඩු දක්වා, ඒ වගේම කොළඹ ඉඳලා සංගමන් කන්ද තුඩු දක්වා මේ හැමෝම මේ තමන්ගේ අනාගත ආයෝජනයක් කරනවා.
හැබැයි මේ ආයෝජන වලින් යම් විදිහකින් ඔබතුමිය අර මතක් කරපු විදිහට ගිය පාර මාර්තු 31 වෙනිදා දැන් අවසන් අවසන් වන මුදල් වර්ෂය සඳහා බිලියන 1350ක් ගෙවලා නැහැ. ඒ කියන්නේ මේක ණය පහර හරලා තියෙන අර දුප්පත් මිනිස්සුගේ සල්ලි. ඒ නිසා අපි මේක බදු පනත ගැන කතා කරන්න ඉස්සෙල්ලා අනිත් මිනිස්සුන්ගෙන් බදු ගහන්න ඉස්සෙල්ලා ආණ්ඩුව මම කියන්නේ මොන ආණ්ඩුව තිබුණත් මේක අරගෙන ඉන්න ඕන. අද මේක ගන්න ක්‍රියාමාර්ග ගන්න ඕන. ඒ පිටිබඳව මම හිතන්නේ අනිත් පැත්තෙන් ගත්තට පස්සේ අපි ගත්තම ETF එක EPF එක තියෙනවා දුප්පත් මිනිස්සුන්ගේ. ඒ වගේම ඒ හැමදේනම ETF EPF බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඒ නිසා මේවට පහරක් වදින තමන්ට නැති වේද කියන බීතිකාවෙන් ඉන්නේ. ඒ නිසා මේ පිටිබඳ ප්‍රතිව්‍යුහගත කරන වලට යන්නේ ඉස්සෙල්ලා මෙන්න මේ කය කරගන්න ඕන. ඊළඟ කාරණාව තමයි අර ඔබතුමිය කියපු කාරණාව 2021 12/31 නවසන්නන මුදල් වර්ෂය සඳහා අද එකතු කරගෙන නැති බදු ප්‍රමාණය එකතු කරගත යුත්තන්ගෙන් එකතු කරගෙන නැති බදු ප්‍රමාණය බිලියන 904යි. එතකොට අපි ගත්තට පස්සේ ලක්ෂ 14ක් වෙලා ඉන්න රාජ්‍ය සේවකයන්ට පඩි ගෙවන්න තියෙන බිලියන 956යි. එතකොට තවත් බිලියන 52ක් විතරයි දාන්න තියෙන්නේ. එතකොට මේ ප්‍රමාණය අය කරගෙන නැහැ. ඒ නිසා බදු පනත පිළිබඳව කතා කරන්න ඉස්සෙල්ලා බදු මේ තියෙන බදු 1500ක් විතර ඉන්න නිලධාරීන් ඉන්නේ කියලා රංජිත් සියඹලා පිටිමැතිතුමා කියනවා. ඒ නිසා රංජිත් සියඹලා පිටිමැතිතුමා මුලින්ම කරන්න ඕන ආණ්ඩුවක් විදිහට අනිත් කට්ටියත් මේක සහයෝගය අරගෙන පාර්ලිමේන්තුව පොද මුදා මුල්‍ය වක්කීම දෙන පාර්ලිමේන්තුවට ඒ වගේම වක්කියන්න ඕන ජනතාව වෙනුවෙන්. ඒ නිසා මේ බිලියන 904 එකතු කරගන්න කටයුතු කරන්න ඕන. අර සීනිවංචාවෙන් වෙච්ච බිලියන 3763 එකතු කරගන්න ඕන. එහෙම නැති වුණොත් අනිත් මිනිස්සුත් ඔබ අපි කතා කරේ මේ ප්‍රෝග්‍රෑම් එක වැඩසටහන පුරාම අපි කතා කරේ ප්‍රශ්න විතරයිනේ මෙහෙම කරා අරම කරා ඒකම මෙහෙම කරා ඒ නිසා තමයි මේක මෙහෙම වෙලා තියෙන්නේ. ඔහොම තමයි අපි කියන්නේ. තව වැඩසටහන 100ක් කතා කරත් අපිට ওই ටිකම තමයි කතා කරන්න තියෙන්නේ. ඒක තමයි ඇත්ත කතාව තਿੱත්ත උනත්. හදමු රටට ඔබින දිශානතිය. ඔබ ඇතුළු කණ්ඩායම ඔය වගේ ප්‍රශ්න අවම කරන්න ඔබ කණ්ඩායමේ මේ වෙනකොට ශක්තිමත් යෝජනා තියෙනවාද? ඔබට කරන්න පුළුවන්ද මේ රට සංවර්ධනය කරන්න පුළුවන්? මෙහෙමයි මම ඉස්සෙල්ලා කිව්වේ ඔබතුමිය අපි මැදිහත් වෙලා හදපු ආර්ථික ස්ථයි කරන කමිටුවේ යෝජනා ටික බලන්න රට හදන වැඩපිළිවෙල දිසා හැබැයි ඔය වගේ යෝජනා කීපයක්ම අපි දැක්කනේ පහුගිය කාලේ නෑ මෙහෙමයි මම කිව්වේ රට කාර ඔබතුමිය ගත්තනේ ජාතික ප්‍රතිපත්තිය. ඒ ජාතික ප්‍රතිපත්තියට ඕන කරන පාදම තමයි සකස් වෙලා තියෙන්නේ. ඒ නිසා ජාතික ප්‍රතිපත්තියෙන් තොරව අපිට යන්න බෑ. ඒ නිසා ජාතික ප්‍රතිපත්තියට පක්ෂ විපක්ෂ බෙදීම් තොරව කළුද සුදුද කියන බෙදීම් තොරව ජාති ආගම් කුල බෙදීම් තොරව එකතු වෙන්න ඕන. ඒ නිසා මම හිතන්නේ ප්‍රජාතන්ත්‍රවාදී නියෝජනය තුළ මේ අවස්ථාව ලැබිලා තියෙන්නේ. ඒකයි ඒකට අවශ්‍ය කරන අපි දායකත්වය ලබා දීලා තියෙනවා. අනිත් පැත්තෙන් අඩුවෙඩි වශයෙන් අනිත් කට්ටියගේ දායකත්වය දීලා මම හිතන්නේ මේ ප්‍රතිපත්තිය අත මූලික සැකසුම් හැදිලා තියෙනවා. ඒකත් එක්ක ගියොත් මේකට කරන්න පුළුවන්. ඒ වගේ මේ ටික එකතු කරගන්න ඕන කරන ක්‍රමවේද කතා බහ කරලා තියෙනවා. ඒ ටික එකතු කරගන්න රටක් ජාතියක් වෙනුවෙන් වගකීමක් තියෙනවා. ඒ සඳහා අපි අපේ දායකත්වය ඉහළ මට්ටමේ ඉඳලා පහළ මට්ටමට දෙන්න සූදානම් කැප වෙලා තියෙනවා. ඒ නිසා අපි විවේචකයෝ විතරක් නෙවෙයි අපි ආණ්ඩුව විවේචනය කරන හොඳ දෙයට අපි හොඳයි කියනවා. නරක දෙයට නරකයි කියනවා. ඒ වගේම අපි නරක දේ කරන්නේ මෙහෙමයි කියලා පෙන්වලා දීලා තියෙනවා. ඒ අනුව අපි අර හුදු විවේචකයෝ විතරක් නෙවෙයි අපිට ආණ්ඩුව දුන්නොත් විතරයි මේ රට හදන්න පුළුවන්. එහෙම අපි දුන්නා දා තොය බයිය කයෝ කියන කොටට ඔබලු කණ්ඩායම නැහැ. නෑ නේද මං කිව්වේ වැඩ්ඩු කියලා කියකනේ අපි. සඥානති පොරේ වැඩ්ඩු. අපි වැඩසටහනේ අවසන් විනාඩි කිහිපේ රැඳෙන්නේ හාවඩ් නිකලස් කියලා කියන්නේ නෙදර්ලන්තයේ මහාචාර්යවරයෙක්. හැබැයි එතුමා ලංකාවේ ඉපදුණු කෙනෙක්. එතුමා පහුගිය දවසක ලංකාවට ඇවිල්ලා බොහොම අපූර්ව දේශනයක් පවත්වනවා. ඒ දේශනේ වියට්නාමයයි ලංකාවයි ගැන හොඳ කතාවක් කියනවා. ඒ නිසා වැඩසටහන අවසන් කරන්නට කලින් මට ඔබට AOC කෙටි පිළිතුරක් අවශ්‍ය වෙනවා. වියට්නාම ආර්ථිකයේ 50 වසරක ආර්ථික ප්‍රගමණය පිළිබඳව එතුමා කතා කරනවා. ඒ ප්‍රගමණයට තිබුණ යම්කිසි රහසක්. මොකද ලංකාව වගේම රටක් තමයි වියට්නාමය කියන්නේ. හැබැයි වියට්නාමයේ ආර්ථිකය මේ වෙනකොට ශක්තිමත් ප්‍රමාණය මම හිතන්නේ ලංකාවට වඩා ඉතාමත්ම කතා කරන්න පුළුවන් සුබදායි මට්ටමක තියෙනවා. ඒ වගේම තමයි ඒකට රහස විදිහට එතුමා සඳහන් කරන්නේ රටේ තියෙන කර්මාන්ත සහ කාර්මීකරණය. ඒ වගේම තමයි නිෂ්පාදන සහ අපනයන ආර්ථික ක්‍රමවේදය පිළිබඳව. ඒ නිසාම තමයි ශක්තිමත් ආර්ථිකයක් වියට්නාමය මේ වර්තමානයේ වෙනකොට නිර්මාණය කරගෙන තියෙන්නේ. හැබැයි ලංකාව තාමත්ම පරිභෝජන ආර්ථිකයක් එක්ක තියෙන්නේ. අපි යැපුම් මානසිකත්වයෙන් ඉන්නේ. රජයෙන් ගෙනල්ලා දෙනකන් එහෙමත් නැත්තම් ණය අරගෙන කරන කල් ඔහොම තමයි අපි බලාගෙන ඉන්නේ. තාමත් අපි ණය අරගෙන කකාබිබි මහ ඉහළින් කතා කරනවා රට සංවර්ධනය කරන්න ඕනේ මෙන්න මෙහෙම කරන්න ඕනේ කියලා. පරිභෝජන ආර්ථිකයකින් අපිට ඔබ ඇතුළු කණ්ඩායමට පුළුවන් මේ රට සංවර්ධනය කරන්න.
विशेष अभी पहुगे काले में मर क्यूबाला ताक्षणिक नगर संकल्प इस अभी कहुमद नवोत्पादने अरबुदी क्यू विधेयट वर कुमार तुंग मुनिदास सूर्य केनवा अलु तलु दैन तन जाती नुणगि हिंगा कैम बेरी उन्न तलगी गया मरगी के सामी रट अभी हिंगा कैम तुव जाम इधर पिम पैन ना अर अलु तलु दैन तन नवोत्पादने अलु निर्माण क्रीम संध अवश्य पशु में सकलियत एवगेम अभी गण तेन्दु तीरण विद्यात्मक एवगेम अभी आरंभकर मंकी ताक्षणिक नगर यदा नैनो ताक्षणी पिबदीला एवगेम विद्याज्ञ तुंद पितर स्लिन टेक्कट अवील मे कटयत भव्य काले कालांतरिक प्रतिपल करगिनट पास ताक्षणिक नगर एट तमाय मोटू विश्वविद्यालय इवे जागरण विश्वविद्यालय ताक्षणिक पीठ इन्नतिपुण एम अलग पीम आर्टिफिशियल इंटेलिजेंस अभी गतर पास कहुमद मे अभी अमुद्रव्यवल्ट एडेड वैल्यू इकतुकरा अभी कहुमद ग्रफी ग्रफीन ऑक्साइड ग्रफीन बवट पात्करा तो अभी कहुमद मे वैल्यू एक रुपया डॉलर दिखट नंगवा कहुमद अभी लक्ष्य विशेष देंको मे ताक्षणिक अभी मेक करगेन गि आर मंक्यू विधियट अभी सनत्पनावेन्न मगे विद्युत निकचुकन रावण वाण्य वन उत्साहला हेहकियावती दाक्ष्य अंटे इन साबुद मे कीन विधियट मे दाक्ष्यांगे तोते बोट पत्ंडो इन सा अपे गिदरे काट हेम तम पाउले का वही लंकटन पलवाण गेन वेणुअट मेरटे अर आर्थिक वर्ष अबुत मे क्यू पिम पेनलती अभी गर पास ताइवान इवे थाईलांत मंगार क्यू एंड आफ्रिका पेत्तर पास इथियोपियाटवा मेकट आना इन सामने हेम रटकम तीन अरकुशलतावादी तेन दी इवगेम अभी योत्तेम नयगण अपे हितवत्मत पवनक मेक करगण बे इक करगण तत्र पत्ला इन सा मे दे तमंगे ये तत्म इवल्यूशन कक्ति मे मे तत्ट गियोत्पम अपटे अन्नते मेहिमा अभी मंत्रीवर्य पत्नी कहुंद अमति वर्य पत्नी कहुंद ये गमट वरायगनी अन्नोण इन एक गमट अभी एयरपोर्ट गिनी के लिए अभी विश्वास करेदीला हे भाई अपट अद पिम्मा पनीन दिब्बा अभी वर्ष में तीन यतमाय अभी मूलिक वर्ष मे उपाय मार्ग सलसुम मुलिम कथा करे अभी कहुमद काटू मे मुलिम लंका वेट आपू विद्या उपदेशक वर कि कथा वा यतमाय अभी मे गुअन तोटुपल देवनी गुहन पते विशाल करना अपे दारिता मट में वेडिवेनवा एनीस गुहन परीमा वेडिकरण ये परीमा वेडिकरण तमाय मत नडनीस अरक करना अपट एलम आदाय मेकरब इवागे अपीट गतर पास अभी मागंपुर वरायट इसल अपट करा तिबुने मे नगनी रजट बेटर रजट हदला एक पुल करने का इन संगीता ने अपीट उपाय मार्ग अभी करा विद्यात्मक इन संगीता ने हॉपेम मेरेटोक्रेसी कुशलतावाद्य पैकमटिजम प्रायकवाद्य हॉनस्ली अवंकत्य सह कंपनी एंपति मेतमय अपे कारण वगेम विवृत भाव तेक् अपट मे वटिनाकम गैलपी प्रतिपत्ति तेक् रटट यमकान पुणुअंगे अपे इन प्रायोग खंडा मे गिद्रिपत्लती ना पाटली चांपिकरानोकमेक् नायकत्यु मे एक मित्रा मे कुशलतावादी खंडायम जनप्रिय जाति विशेष मम अग्नि मेडसराने वगेम अभी वर्ष मेथिन बहुम होंक मेहुआ व्यक्त भाव हकिया धनुम मे तेक्मी समे अग्नि अग्नि मेडसरहान एतरम मे
අග්නියක් බවට පත් වෙලා තියෙනවා සමාජය යහපත් කරන. ඒ නිසා ඒක කරන්න මම අර කියපු මූල්‍ය සදාචාර කියන්නේ මාධ්‍ය සදාචාරයන් එක්ක ඉස්සරහට යන්න මේක සමාජය යහපත් විදියට සහකම්පණය කරන්න ඔබට හැකියාවක් ලැබෙන නිසා මම හිතන්නේ ඔබතුමිය කිව්ව කතාව විදියට අර අපි ප්‍රායෝගික කරපු කණ්ඩායමක් එක්ක තමයි ප්‍රායෝගිකත්වයේ බලලා තමයි මිනිස්සු හැසිරෙන්න ඕන. එහෙම නැත්නම් අර ඉස්සල්ලා කියපු විදියට බොරුවට මේ රැවටුණු තියෙන ප්‍රශ්නයක්. ඒ නිසා මම හිතන්නේ අපිවත් අපි කරපු වැඩ ටිකත් मंगिता मणिन्न केपीएस मणिन्न उपटिदे आराधना को अग्निकांडा बट अग्निया अग्निजाला पत्ते मे अहपत दुर्कला यहापत तेला यहापत गेन अब सज्जन पेर मुंट हेकिवती अब प्राय को उपकल तीन मेरा समाज तम बारग तमाश आयतना तेक् इन सामंगिताने ओब बेड सह නොවැඩ්ඩෝ කවුද කියලා අඳුරගන්න ඔබේ ආයතනයට අපි අනාගතයේදී එක මේෂා කරන්න ආරාධනා කරමින් විශේෂයෙන් මේ අවස්ථාව ලබා දුන්න එකට ආරාධනා කරමි කියන්නේ ඔබතුමියටත් ඔබතුමාගේ කණ්ඩායමටත් විශ්වාසයෙන් තේනවා ජය ශ්‍රී යාල් ටීවී කියලා තමයි මට කියන්න තියෙන්නේ. බොහොම ස්තුතියි එක්සත් ජනරජ පෙරමුණේ මධ්‍යම කාර්යක සභික සජිත් දුමින්ද පීරිස් මහතාට තමයි අද අපි අග්නිවැඩසටහනට ආරාධනා කරේ. බොහොම ස්තුතියි ඔබට. අපි යනවා ඔබේ හිතේ ගින්දර තියෙනවා. අග්නිවැඩසටහන අග්නි නමින් සඳහන් වුණාට ගිනි ජාලාවකට පත් වෙලා ඔබේ හදේ ගිනි නිවන්න තමයි අපි නිරතුරුව උත්සාහ කරන්නේ. ඒ උත්සාහය තවත් දවසක් මේ විදිහට අපි නිවාවට පත් කරනවා. නාලිකාංක 513 HD තාක්ෂණයෙන් ඒ වගේම නාලිකාංක 13 ඔස්සේ ඔබට සජීවීව අපේ වැඩසටහන් සියල්ල නැරඹීමට හැකියාව ලැබෙනවා. ඒ වගේම තමයි යාල් ටීවී Facebook page එක ඔස්සේත් ඔබට පුළුවන් අපේ අග්නි වැඩසටහන එළඹෙන සතියේ බ්‍රහස්පතින්දා රෑ 7ට නැරඹීමට YouTube නාලිකාව subscribe කරලා තියාගන්න යාල් ටීවී. එසේනම් සහෝදරත්වයේ නාලිකාව යාල් ටීවී අපි සමුගෙන යන සෝදානම් වෙනවා දේශපාලනීය අධිමාත්‍රාව අග්නි වැඩසටහනෙන් ගින්නනම් සුබ දවසක්.